Okay, check whether you can see an activity. Can you see, fill in the blanks with suitable prepositions? Yes or no? Want to see it? Hello, children. We can see harm today. Okay, you may answer these four questions here. Okay, start, children. I'm waiting for your answers. Okay. Can you please cut this cake blank for you? Yes. Send me your answers with the question. Okay, many students say can for the first one. Into for the first one. How about second one, children? What would be the answer for the second? Everyone should answer. Okay, against. Some say against. They draw Sydney to Melbourne. How should we fill the blank there? Fill in the blank there. Okay. Yes, children. Okay. I'm checking your answers. Yes. How about the fourth one, last? Okay. Right, children, let me show you the answers. Okay. Take a screenshot of this one. Cake into five. Yama kotas walata wen karanawa. Into kiyala kiyanne. The public is cautioned. Caution කියන එක verb එකක් හැටියට use කරලා තියෙන passive voice මෙතන. Against pickpockets. They draw from Sydney to Melbourne. From some place to another place. I'm interested in. ඒක collocation එකක් interested in interest එක යන්නේ නිතරම in
participate කියන එකත් එක්කත් ඒවා participate in right fill in the blanks right okay fill in the blanks fill එකත් එක්ක in යනවා පොඩ්ඩක් දැන් collocate වෙන්නේ සමහර verbs එක යන prepositions තියෙනවා. Okay, children, thanks for your answers. Today, as well, I hope to do some vocabulary boosting activities, except the main grammar lesson. The main grammar lesson today is conjunctions. Why should we learn conjunctions as IELTS students? Okay, let's have a look there. ඇයි දරුවනේ අපි IELTS students ලා හැටියට conjunctions ඉගෙන ගන්න ඕන? What's the importance? What's the importance of learning conjunctions? Right. Let's see. අපි බලමු මොකද වැදගත්කම කියලා. Can we see a PDF here? Speaking band skills. Yes or no? Yes, yes. Thank you so much. Onalamai metana tiyenne IELTS speaking assessment criteria. There are four criteria here, right? Criteria hatarak tiyenawa. I'm not going to discuss them now. I just want to show you the importance of learning. Have a look here, children. ඔන්න බලන්න පුතේ මෙතන කියනවා grammatical range and accuracy කියන criterion එක යටතේ use a range of complex structures. See? Use a range of complex structures. Use a mix of simple and complex structures. Here again, frequently mistakes with complex structures. Me? Complex structures again. Lamai. Apeng illeno complex structures me. What a 5 walate unknown. Bands go 5 ekate unknown. What are complex structures? Right? මොනවද complex structures කියන්නේ? අද ඔයගොල්ලොන්ට මම කියලා දෙනවා. Right? මේ බලන්න මෙතන තව subordinate structures කියන එකක් තියෙනවා. Subordinate structures. Band 4 වලට යනත් subordinate structures ඉල්ලනවා. මොනවද මේ complex structures, subordinate structures කියලා කියන්නේ? Okay. මං අද ඔයගොල්ලොන්ට කියලා දෙනවා sentence types හතරක්. Right? Simple structure, simple sentence type එක. Compound sentence type එක. Complex sentence type එක. Compound complex. එක එකට යන්නේ compound complex. Sentence type එක කියලා sentence types හතරක් ඔයගොල්ලොන්ට උගන්. ළමයි, මේ sentence types හතරම අපි දැනගෙන ඉන්න ඕන IELTS students ලැහැටියට මම දන්නවා මෙතනින් අයිගේ කවුරු හරි extra මේ structures ඉගෙනගෙන තියෙන අය ඉන්නවනම් ඒ sentence types මීට කලින් ඉගෙනගෙන ඉන්න අය ඉන්නවනම් කියන්නේ මගේ class එකෙන් හැර වෙන ඉගෙනගෙන තියෙන අය ඉන්නවනම් yes කියලා කියන්න sentence types මේ කියන්නේ tenses නෙමෙයි ඈ simple compound complex කියන structures ඒ කියන්නේ තව විදිහට කිව්වොත් එම sentence types ඉගෙනගෙන තියෙනවා
ඔන්න ළමයි රයිටින් ටාස්ක් 1 එක මේක ඇකඩමික් ජනරල් දෙකවලුන්ටම මෙතනත් ඔන්න ග්‍රැමටිකල් රේන්ජ් එක ඇකියුරසි එක යටතේ මෙයා ඉල්ලනවා කම්ප්ලෙක්ස් ස්ට්‍රක්චර්ස් කම්ප්ලෙක්ස් ස්ට්‍රක්චර්ස් මෙතන වයිඩ් රේන්ජ් ඔෆ් ස්ට්‍රක්චර්ස් මෙතනත් ඉල්ලනවා මේ බලන සිම්පල් ඇන් කම්ප්ලෙක්ස් ස්ට්‍රක්චර්ස් මෙතනත් සෙන්ටෙන්ස් ෆෝම්ස් ඉල්ලනවා මෙතනත් range of structures ඉල්ලනවා complex sentence sentences ඉල්ලනවා right මෙතනත් range of structures ඉල්ලනවා structures right අපි බලමු මේවා අපි දැන් මේ අහලා ඉල්ලනේ වනේ අපි assessment criteria අපිට ලකුණු හම්බෙන්නේ මේ වටනේ එතකොට කවුරුත් yes කියලා කියන්නේ නැහැ. ඒ කියන්නේ ළමයි ගොඩාක් අයට මේවා ඉගෙන ගන්න ලැබෙන්නේ නැහැ. කොච්චර grammar ඉගෙන ගත්තත්. Right, writing task 2 එක බලමු ළමයි. දැන් අපි බැලුවා speaking criteria බැලුවා. Writing task 1 එක බැලුවා. Writing task 2 for both academic and general students, right? Let's see. As I just wanna emphasize, right? The importance of learning conjunctions first so that you can pay your keen attention on the lesson because this is crucial change. Very important. Grammatical range and accuracy. Here, wide range of structures, right? Complex structures, right? Simple and complex sentence forms. Range of structures. Range of structures, okay. Simple sentences. Can't you see this one, children? Unmute karna shenikawa kiyanne lamai. Bala balin pa. Messages pennet ne putara mata welawakata me man lesson ekata concentrate karapuwama right? අන්මියුට් කරලා කතා කරන්න බය වෙන්නපා. මම බනින්නේ සැර දැම්මට. නෑනේ. අනේ ළමයි මෙතනත් තියෙනවා. ඉතින් අපිට කන්ජන්ෂන්ස් නැතුව මේ ස්ට්‍රක්චර්ස් බිල්ඩ් කරන්න බෑ. මේ කොම්ප්ලෙක්ස් ස්ට්‍රක්චර්ස් බිල්ඩ් කරන්න බෑ. රයිට්? ඕකේ. එතකොට රයිටින් ටාස් 1, රයිටින් ටාස් 2, ස්පීකින්. තුනේදීම ක්‍රයිටීරියා වල මොනවද ඉල්ලන්නේ? Complex structures, simple sentence structures, something clear. Monkey here, then, my conjunction is an antimeter. Muradiki were there in conjunctions. Again, again, at my etiquette, theorung unknown structures, stick here, and sentence types, stick here. Okay, children. Happy. When she had occurred again, eh? Yes, children, can you see a presentation here? Everyday sentences. Can you? Yes, sir. Thank you. අපි නිතර පාවිච්චි වෙන සෙන්ටෙන්ස් ටිකක් දැනගන්න. ග්‍රැමර් ලෙසන් සීරීස් එකේ ළමයි. මේ සෙන්ටෙන්සස් ටිකක් කරපු ටික ස්කිප් කරන්නේ. මේවා රොටේට් වෙනවා ඉස්සරහට. හරිද?
Right, children. Okay, it's worth a try. Kianalamai, it's worth a try. It's Unmute worth karanna puthala. a try. E utsaha karala balanna wati. It's worth a try. Worth a try, right? Next one. It's a worth watching film. Kianna puthala. It's about It's watching worth film. watching film. එක බලන්න වටින ෆිල්ම් එකක් right ඒක කියවන්න වටින පොතක් how to say children ඒක කියවන්න වටින It's worth worth reading book. reading book. It's a worth reading book. It's a worth reading book. එයා හමු වෙන වටින මිනිස්සේ It's a worth he's a worth meeting meeting person. It's a birth meeting meeting person. ඒ විදිහට build කරගන්න. Next one. Why don't you come? Why don't you come? Why don't you come? ඇයි වහින්නේ නැහැ? අපි අහන tone එක අනුව why don't you come? ඇයි වහින්නේ නැත්තේ? අපිට meaning එක වෙනස් කරගන්න පුළුවන්. සැරට අහන්න පුළුවන් why don't you come? ඈ ඇයි වහින්නේ නැත්තේ? පොඩි එකෙක් වගේ අහන්න. Right? What a beautiful girl. Monna tarang lassana kiyala. Monna tarang vishala balumakda. Kohomada kiyanne lama? What a big balloon. What a big balloon. Tarang vishala balloon ekata. Etoda beautiful wenata one adjective ekak dala use karanna puluwan. Harada monna tarang mana bandina dance ekak. Kohomada kiyanne? What an elegant dance. What an elegant dance. Mona taram mana badina dance ekak. Next one. I have a high hope for my students. Kiyanne lamai? I have a high hope for my students. Mage daruwa gena mata loku balaporottwak thiyena. How to say children? I have a high hope for my children. Children's name is children. Okay, ekapara kiyanne putala. Ekawara I have a worth a try. Kiyanne lama? It's a worth a try. It's a worth watching film. Why don't you come? Why don't you come? What a beautiful girl. What a beautiful girl. I have a high hope for my students. Right. Everyday sentences. Right. That's all. Okay. Main lesson. Conjunctions. Now you know the importance of learning conjunctions. Keeping that in mind. You can pay your attention. You can pay your keen attention. Listen today. What in Agama Danagatama? And one day, Capavinopolu and any Isalama, what in Agama Mulu at the end of advertisements only make any grand. Mevagapo, Mindalas and no Mitterate Gillian Pin and only. මෙහෙම කරපුවාම ඈ මෙතන ආයෝජනය කරපුවාම මෙන්න මෙච්චර දියුණු වෙන්න පුළුවන් කියලා පෙන්නනයි ඒ වටිනාකම පෙන්නනයි ඈ මෙහෙම සුවඳ ගාගෙන යද්දි මෙන්න මේ විදියට ආකර්ෂණය ලැබෙනවා මෙහෙම ඇදගෙන යද්දි මෙන්න මෙහෙම හැරි හැරි බලනවා කියලා ඇඩ්වර්ටයිස්මන්ට්ස් වල පෙන්නන ඇයි ඒ වටිනාකම තමයි ඉස්සෙල්ලා පෙන්නන ඊට පස්සේ ඒක ගන්න හිතනවා මටත් ඒ වටිනාකම ආරෝපණය කරගන්න ඒක ට්‍රික් එක right psychological. Can you see this one, children? Conjunctions? Is this visible? Linking our words that link our words, places or closes together. Okay, you can see it. Conjunctions are words that link other words, phrases. Putala ahinnetukyut, peinnetukyut, balapalinnapashanikokya. Phrases or closes together. There are three types of conjunctions in English language. Okay. Lamai words. Word එකක් කියලා කියන්නේ මොකද්ද? අකුරු ටිකක් එකට තියෙන එක meaning එකක්.
නිකං අකුරු ටිකක් එකට තිබ්බ පමණට වර්ඩ් එකක් ඉන්නේ නැහැ. ඈ some letters එක 1 වෙන්නත් පුළුවන්. හරිද? අකුරක් හෝ අකුරු කිහිපයක් හැබැයි මීනින් එකක්. අකුරක් හෝ අකුරු කිහිපයක් එකේ මීනින් එකක්. ඒ වගේ ඒවට කියන අපි වර්ඩ්ස් කියන. අකුරු ගොඩක් තිබ්බට වර්ඩ් එකක් ඈ මීනින් ෆුල් වෙන. මේ අකුරු ටික එකතු වුණාට පස්සේ ඊට පස්සේ ප්‍රේස් එකක්. ප්‍රේස් එකක් කියලා කියන්නේ මම සරලව මේ කියන්නේ ලොකු ගැඹුරකට යන්නේ. ප්‍රේස් එකක් කිව්වහම අපි කියනවා සාමාන්‍යයෙන් සබ්ජෙක්ට් එකක් වර්බ් එකක් නැති වාක්‍ය ඛණ්ඩයක්. සබ්ජෙක්ට් එකක් වර්බ් එකක් නැති වාක්‍ය ඛණ්ඩයකට අපි කියනවා ප්‍රේස් එකක්. රයිට්? දැන් උදාහරණයක් කිව්වොත් එහෙම. Okay, let me type a sentence here. Unmute කරන්න ගොතේ මයි. He sang a song. He sang a song. Unmute maybe mute, sorry. He sang a song. Song maybe put a song here again. He sang a song. With a smile on his face. SMILE, sorry. With a smile on his face. Okay, children, he sang a song with a smile on his face. Right? This is a sentence. Right? This is a sentence. Here, children, මෙන්න subject එක, මෙන්න අයාගේ verb එක, මෙන්න object එක, යම් කද්ද song, sing කරේ song එක. මෙන්න මේ කොටස ළමයි අපි කියනවා phrase එක. With a smile on his face. මෙතන sentence එක නවත්තන්නත් පුළුවන්. He sang a song. මේ ටික අත්‍යවශ්‍ය නෑ. මේක subject එකවත් verb එකවත් object එකවත් මේකේ නැහැ. With a smile on his face. අන්න මේ වගේ එකට අපි කියනවා නම් ඈ වාක්‍ය ඛණ්ඩයක්. එහෙම නැත්නම් phrase එකක්. හරිද? Phrase එක. ඒ කියන්නේ subject එකක් verb එකක් නැති වාක්‍ය කොටසක්. Right? අවශ්‍ය නම් නෝට් කරගන්න. ඊට පස්සේ ළමයි වර්ඩ් එකක් කියන්නේ මීනින් ෆුල් අකුරු ටිකක්. වාට හැමතැනම වර්ඩ්ස් පේනවා මේකේ. ෆ්‍රේස් එකක් කියන්නේ එකක්. සබ්ජෙක්ට් එකක් ඔබ්ජෙක්ට් එකක් නැති වචන මේ වාක්‍ය ඛණ්ඩයක්. ක්ලෝස් එකක් කියන්නේ මොකක්ද? දැන් කන්ජන්ක්ෂන්ස් වලින් වචන එකතු කරනවා, ෆ්‍රේසස් එකතු කරනවා, ක්ලෝසස් එකතු කරනවා. ඊට පස්සේ ක්ලෝස් එකක් කියන්නේ මොකක්ද? මේ CLOSE ක්ලෝස් නෙමෙයි ඈ. CLOSE close to me is CLAUSE close. CLAUSE close. Right. Close a again. I met Nimal in the morning. I talk to him. I met Nimal in the morning and I talked to him. මේක ළමයි තියෙන closes දෙකක්. Right? Closes දෙකක් තියෙන. මෙන්න මේක එක close එකක්. මෙන්න මේක අනිත් close එක. Right. මොකද පුතා එතකොට මේක phrase එකක්. Subject verb නැහැ. මේක close එකක්. I met Nimal in the morning. I met Nimal in the morning. මට උදේ Nimal හම්බුණා. And I talked to him. මම ඔහුට කතා කළා.
එතකොට මේකේ subject එකක් තියෙනවා verb එකක් තියෙනවා I met I talked subject එකක් තියෙනවා verb එකක් තියෙනවා මේවට කියනවා ළමයි close කියලා right මේවට කියනවා close කියලා ඒ කියන්නේ subject එකක් verb එකක් තියෙනවා ඒ දෙක අතර සම්බන්ධයක් තියෙනවා subject verb සම්බන්ධය ඇති වාක්‍ය කොටසකට අපි කියනවා subject එකයි verb එකයි තියෙනවා subject verb සම්බන්ධය ඇති වාක්‍ය කොටසකට කියනවා අපි clause එකක් කියලා right clauses ළමයි වර්ග දෙකකට බෙදෙනවා dependent clauses and independent clauses කියලා දැන් මේ දෙකම independent clauses මේ දෙකම independent ස්වාධීනව අදහස ප්‍රකාශ කරන්න පුළුවන් මේ දැන් support එකක් ඕනේ නැහෙනේ I talked to him පැහැදිලිවම ස්වාධීනව අදහස ප්‍රකාශ වෙනවා I met Nimal in the morning මට Nimal උදේ හම්බුණා right මේ ඉතුරු කෑලි නැතුව තනියෙන් අදහසක් I met Nimal in the morning කියන කොටසෙන් කියවේ ඒ හින්දා මේ දෙකටම අපි කියනවා independent clauses ස්වාධීන clauses ස්වාධීන තනියෙන් නැගී සිටින්න පුළුවන් right මම dependent independent clauses කතන්දරේ තවදුරටත් පැහැදිලි කරන්න ළමයි මේක තේරුම් ගන්නෙ නැතුව conjunctions ඉගෙන ගන්න බෑ Right, dependent clauses, independent clauses clearly understand karagan etuwa we are unable to learn conjunctions well. Okay, let's see dependent clauses and independent clauses. What they are. A clause is a group of words that contains a subject and a verb that have a relationship. Okay, meka pahadilina puthala denne. Okay, is that clear up to this point, children? දරුවන් ඔයගොල්ලන්ට පැහැදිලිද පුතේ මේ වෙනකම් මම කියපු කතන්දරේ වර්ඩ් එකක් කියන්නේ මොකද්ද ෆ්‍රේස් එකක් කියන්නේ මොකද්ද ක්ලෝස් එකක් කියන්නේ මොකද්ද is that clear yes sir okay clear right හරි අපි දැන් බලමු ක්ලෝසස් වර්ග දෙකක් තියෙනවා ඩිපෙන්ඩන්ට් ක්ලෝසස් and ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝසස් දැන් බලමු මේ දෙකේ වෙනස an independent clause is a clause that can stand alone as a sentence තනියෙන් තනියෙන් නැගී හිටින්න පුළුවන් කිසිම සපෝට් එකක් නැතුව. ඒ කියන්නේ පුතා ස්වාධීනයි කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට්. ඉන්ඩිපෙන්ඩන්ට් is an adjective. Independence. Independence එක තමයි noun එක. Independent කියන්නේ adjective. Silent, silence කියනවා වගේ. Right? Okay. Namely, IE කියන එකකින් කියන්නේ namely කියන්නේ තවදුරටත් විස්තර කරනවා නම් it expresses a complete thought පැහැදිලිවම අදහසක් express කරන independent clause එක. දැන් මෙතන අපි කියුවේ I met Nimal in the morning. මේක එකම වාක්‍යයක් මේ දෙකම හැබැයි මේ දෙකේ clause එක වෙනම අපිට අර meaning එකක් ගන්න පුළුවන්. and එක ඕනෙත් නැහැ. ඒතුරු වාක්‍ය ඕනෙත් නැහැ. I talk to him. මේ දෙකම independent. ස්වාධීනව අදහසක් ප්‍රකාශ වෙනවා. right A dependent clause or subordinate clause un subordinate කියල එකක් තිබ්බ මතකද assessment criteria a dependent clause or subordinate clause මොකද්ද පුතා dependent clause එකක් නැත්නම් subordinate clause එකක් කියන්නේ is one that cannot stand alone as a complete sentence මේකත් clause එකක් තමයි පුතා හැබැයි තනියෙන් කොන්දපණ ඇතුව හිට ගන්න බෑ යාට support එකක් ඕනි ඒ නිසා කියනවා dependent කියලා එයා ඩිපෙන්ඩ් වෙනවා. තව කෙනෙක්ට පදනම් වෙනවා. තු සපෝට් එකක් ඕන. ඉන්ඩිපෙන්ඩන්ට්. It doesn't need any support, right? For example, for example, as I was able to go through the exam with flying colors, I was in seventh heaven. Okay, children. Let's have a look here. As I was able to go through the exam with flying colors, I was in seventh heaven. හොඳයි මයි පුතාලා දැන් මට කියන්න මේකේ independent clause එක කොහොමද dependent clause එක කොහොමද? Okay. One is in red. The other one is in. Red color is dependent clause. Purple color is independent clause. Okay, have a closer look there, children.
అవలాంగల బలన్ రెడ్ వన్ ఇస్ ఇండిపెండెంట్ క్లాజ్ వెరీ గుడ్ రెడ్ వన్ ఇస్ అన్ ఇండిపెండెంట్ క్లాజ్ ఐ వాస్ ఇన్ సెవెంత్ హెవెన్ ఓకే లెట్స్ సీ ద మీనింగ్ ఆఫ్ దిస్ సెంటెన్స్ ఫస్ట్ యాజ్ ఐ వాస్ ఏబుల్ టు గో త్రూ ది ఎగ్జామ్ విత్ ఫ్లైయింగ్ కలర్స్ మటర్ గో త్రూ కి అని పాస్ కియని కదా గో త్రూ కరణో కి అని పాస్ వేణో కి అని మేక ప్రేసల్ వర్బ్ ఏక గో త్రూ కరణో కి అని యమకి జయగ్రహణయక్ లబనో సమర్థయక్ లబనో ఏకక్ వెహసిలా గో త్రూ ది ఎగ్జామ్ విత్ ఫ్లైయింగ్ కలర్స్ విత్ ఫ్లైయింగ్ కలర్స్ కి అని విత్ హై మార్క్స్ ఇహల ప్రతిఫల సమగిన్ మామ ఎగ్జామ్ మేక పాస్ వేణకొట ఐ వాస్ ఇన్ సెవెంత్ హెవెన్ మామ హిటియా హత్తుని దివ్య లోకే What does this mean, children? ඒ කියන්නේ උඩ ගියා කියලාද කියන්නේ? I was in 7th heaven කියන්නේ I felt so happy. මම මේ අලුතෙන් join වෙච්ච අයට කියන්නේ මම මේ හන්දට ගියා වගේ ඉන්නේ. මේ මම සීතල දේශගුණයක ඉන්නේ ලංකාවෙන් එළියේ. එහෙනම් සීතලයි. එහෙනම් තමයි මෙහෙම ඉන්නේ. I was able to go through the exam with flying colors as I was able to go through the exam with flying colors I was in 7th heaven right එතකොට මට I was very happy කියන එක තමයි I was in 7th heaven කියන්නේ right එතකොට මම exam එක ඉහළ සාමර්ථ සහිතව හොඳට සමත් වෙනකොට මම ගොඩක් සතුටු වුණා කියලා තමයි මේ කියන්නේ Right, that's the meaning of this sentence, right? Here I just want to teach you some idioms, right? Ekai mam mem sentence ekak damme. With flying colors, it's an idiom. In seventh heaven, it's also an idiom, right? Use them when you use the language. You can color the language when you use idioms, right? Okay, children. Etakota, I was in seventh heaven. Mata loku satutak danuna. Is that an independent clause or a dependent clause, children? Independent clause. Independent clause. Swadhinai ne. Thaniyin erang virambathanaka liyanna puluwan ne. I was in seventh heaven. Mata loku satutak danuna. Again, I was over the moon. I was very happy. I was over the moon. I was very happy. Kiyana ekena me kiyan. I was in seventh heaven. Right. දැන් පුතාල මේක බලන්නක as I was able to go through the exam with flying colors මේක සම්පූර්ණ අදහසක් ප්‍රකාශ වෙනවද ස්වාධීන අදහසක් මම exam එක හොඳින් සමත් වෙන කොට සමත් වෙන විට සමත් වූ නිසා වගේ අදහසක් තියෙනවා කෙලින් හිට ගන්න පුළුවන්ද යාර සපෝට් එකක් නැතුව අනිත් කොටසේ බෑනේ නිසා මම ඉහළ සාමර්ථයක් සහිතව එක්සෑම් එක සමත් වූ නිසා නිසා මොකද වඩුවක් තියෙන්නේ අන්න එයාට කියන මොකද පුතා dependent clause එක dependent එයා depend වෙනවා මෙන්න මේක මත මේක නැත්තම් එයාගේ අදහස එනවා දෙලියට මේ කොටස නැත්තම් එනවා රතුපාට කොටස නැත්තම් නැහැ එන්නේ නැහැ ඒ නිසා මෙයාට එයා දිගට ලොකුවට ඉන්නව තමයි වාක්‍යයක් හැටියට. නමුත් පුතේ යාට මෙන්න මේ කොටස සපෝට් එකක් නැතුව මීනින්ග් එකක් ක්ලියර්ලි එක්ස්ප්‍රස් කරන්න බෑ. ඒ නිසා එකට කියන මොකද ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් කියලා. ඕකේ මේක ඩිපෙන්ඩන්ට් මේක ඉන්ඩිපෙන්ඩන්ට්. ඕකේ. Can you understand the differences between dependent clauses and independent clauses now children? Yeah. Very clear hand. Thank you so much. Then api yamu issarada. Then pute there are three types of conjunctions in English language. Coordinating kiyanne puta the first one. Coordinating conjunctions. Second one. Subordinating conjunctions. The third one. Correlative conjunctions. Okay. Aswan kiyanne puthe oluwe hitinna mathak hitinna coordinating conjunctions, subordinating conjunctions, correlative conjunctions. Coordinating conjunctions, subordinating conjunctions, correlative conjunctions. Hari. Etakota mama oy gollonda me tik okkoma den goda conjunctions thiyena ranwe. Me
ඔක්කොම ලේසියෙන් මතක තියාගන්න ක්‍රමයක් කියනවා. දැක්ක ගමන් කන්ජන්ෂන් එක මේක කියන්න පුළුවන් මොකද්ද කියලා. ප්‍රසන්න එක අන්තිම වෙනකන් ඉන්න ඕන කන්ජන්ෂන් එකක් දැක්ක ගමන් මේක කෝඩිනේටින්ද සබෝඩිනේටින්ද කොරිලේටිව්ද කියලා කියන්න පුළුවන් ක්‍රමයක් කියලා දෙනවා මම. ඊසිලි. Okay, how to keep those conjunctions easily in your mind. Okay, I'll teach you how to do it in the course of this lesson. In the course of, again, during, in the course of this lesson. Okay, children. My katakara basi mute karanne tan gewal wala randu wenne ubey me ena lokita me. Okay, Putala. Then happy Amisara at a coordinating conjunctions. Palavinika coordinating conjunctions in a category. Very easy. Coordinating conjunctions. Hatai language. Again. What may Hatamatakatiagan? Echarai Karanati. Ega Matakatiagan Malaysi Kramiaki and our fanboys here. This is an acronym, children. What's an acronym? Right? Maybe an acronym. නිමොනික් එකක් කියලා කියනවා. මේක කියන්නේ නිමොනික් කියලා. එම් අකුර කියවෙන්නේ නැහැ. නිමොනික් එකක්. නිමොනික් ඩිවයිස් එකක් කියලා කියනවා. ඒ කියන්නේ ළමයි වචන කරනාසා එන්නේසේ නාසා. කියන්නේ සම්පූර්ණ දිග මේ වාක්‍යයක් විතර දිග නමක් කෙටි කරලා නාසා. IELTS. IELTS. කෙටි කරගන්නවා ෆෑන් බොයිස්. ඒ වගේ දෙකේ නේ ඇක්‍රොනිම්ස් කියලා. මතක තියාගන්න පහසු වෙන කෙටි කරගන්න. ෆෑන් බොයිස් කියන්නේ මොකද්ද පුතා? මෙන්න මේ කන්ජන්ෂන් සතේ පළවෙනි අකුර. Okay, for and no, but oh, yet so. Again, for and no, but oh, yet so. For and no, but oh, yet so. For and no, but oh, yet so. How many coordinating conjunctions are there in English language, children? Only seven. Very good. මෙන්න මේ හතේ විතරයි ළමයි coordinating conjunctions වල තියෙන්නේ. හැටියට English language එකේ තියෙන්නේ. මේ වගේ විශේෂත්වය තමයි ළමයි conjunctions හැටියට මේ හතේ යෙදෙන්නේ වාක්‍ය දෙකක් මැද්දේ විතරයි. වාක්‍යක මුල යෙදෙන්නේ නැහැ conjunctions හැටියට. Conjunctions හැටියට, right? හැම වෙලාවෙම independent clauses දෙකක් එකට එකතු කරන්න විතරයි මේ හත යෙදෙන්නේ. එහෙම වුණොත් අපි කියනවා coordinating conjunction use karala kiyala, right? Okay, fanboys. Desi mate dena fanboys, right? F kiwa gaman for, A kiwa gaman and, N kiwa gaman no, B kiwa gaman but, O kiwa gaman o, Y kiwa gaman yes, S kiwa gaman so. Fanboys. Let's see how to use them, right? ඔන්න පුතාල පළවෙනි එක for reading වලදී එහෙම ගොඩාක් අය පටලා ගන්නවා මේ for කියන එකේ meaning එක දන්නේ නැති හින්දා. දැන් for කියපු ගමන් සඳහා කියන අදහස ගන්න දඟලන්නේ. හැබැයි conjunction එකක් ඇටියට for කියන එකේ තේරුම සඳහා කියන එක නෙමෙයි. Let's see children. I bump into my friends for it makes me happy. Mama bump into my friends. ඒ කියන්නේ කඩා වදිනවා කියන එක bump into. කඩා වදින කියන්නේ ගහන්න පයින්ව නෙමෙයි පුතා. Bump into කියන්නේ යම් කිසි පිරිසක් අතරට කලින් දැනුම් දීමකින් තොරව එකතු වෙනවා. I bump into my friends for it makes me happy. It's an idiom. ඕන එකක් කියන්න පුළුවන්. I bump into my office colleagues. I bump into my relatives. I bump into my batchmates. I bump into my roommates, flatmates. Anything, right? ඒ කියන්නේ කලින් දැනුම් දෙන්න තු කඩා වදීම එක පාටම එකතු වෙන. Right. For කියන්නේ පුතා because කියන එක. For කියන එකේ තේරුම conjunction එක කැටියට මැද යෙදෙනකොට තේරුම වෙනස් වෙනවා because. Because. I bump into my friends because it makes me happy. බලන්න reading passage එකක් අරගෙන newspaper එකක් අරගෙන මේ for කියන එක කොයි තරම් because කියන අදහසින් use වෙලා තියෙනවද කියලා හැම තැනම අපි සඳහා කියන අදහස ගත්තොත් මේක meaningless වෙනවා. මම මගේ යාළුවා අතරට කඩා වදිනවා මොකද it makes me happy. ලස්සනට use කරන්න පුළුවන් it makes me happy එක මාව සතුටු කරනවා.
අරිද කියන්නේ මේ සින්දුව මාව නටවනවා කියලා. How to say that children? මේ සින්දුව මාව නටවනවා. This song, this song makes me dance. This song make me dance. මේ සින්දුව මාව නටවන. Right? එහෙම කියන්න පුළුවන. Right? මේ ළමයා මාව අඬවනවා. හරිද? This child makes me cry. මේ ළමයා මාව අඬවනවා. එහෙම කියන්න පුළුවන්. Okay, children. එතකොට ඕ කියන එකේ meaning එක මොකද ළමයි මෙතන? What's the meaning of for? Because. ඔයාලට දැන් ඔන්න අහුවේ reading කරනකොට for කියන එක because කියන අදහසින් use වෙච්ච දැන් කොච්චර තියෙනවද කියලා. ඉතින් meanings ගන්න බෑ ළමයි ඒක දන්නේ නැතුව. He was scared. For he saw blood on his leg. එයා බය වුණා. ඇයි? එයාගේ දැක්කා කකුලේ ලේ තියෙනවා. ලේ තියෙනවා. ඒ නිසා එයා බය වුණා. I hate to waste a drop of gas. For it is pricey these days. I hate to waste a drop of gas. Somebody hates to do something. ලස්සන pattern එකක් ළමයි. Now somebody hates to do something. That is the akamethi kiyana eka ළමයි hate kiyala. Right? I hate to waste a drop of gas. Mama gas binduwakwat vinasa karanna ithama akamethi. I hate to go there. Man ehe yanna ithama akamethi. I hate to associate those guys. Oyakku aasraya karanna man akamathi, eh? Right? I hate those songs. Man oy sindu walata ithama akamathi, eh? Hate kiyana. Vaira karana wage ekak thamai hate kiyanne. Ithama akamathi kiyana. Because mokada kiyanawane it's pricey these days. Pricey means very expensive. Very expensive. Ekeni costly. Overpriced. Eh? Idiom making kiyanawana costing an arm and a leg. Eh? Ithama ganan kiyana eka pricey expensive. Synonyms වලට එකතු කරගන්න පුතාල. The teachers were frustrated for the government had cut funding for all enrichment programs. Teachers were frustrated. Teachers la frustrated una. Eka ne ichcha bangatteyata pat una wage ekak neda? Upset kiya wage ekak mokada government ekak cut karala thibba monawada yalage enrichment programs walata allocate karapu funds money cut karala thibba right lamainge me api extra curricular activities wage dewal walata wen karana salli thamai funding for all enrichment programs kiyala kiyanne mewa cut karala government ekak e nisa teachers la frustrated una for kiyanne because kiyana ek hondai mai puthala huttata balanna den independent clauses දෙකක් එකතු වෙලා තියෙන කියලා. Okay. බලන්න මේ දෙපැත්තේ තියෙන independent clauses දෙකක්ද කියලා. දැන් මම examples ඔක්කොම කියවන්නේ නැහැ මෙතනින් එහාට තියෙන මට පෙන්නන්න ඕනේ මෙන්න මේ ටික. බලන්න මේවා independent clauses ද කියලා. Yes or no, children? Yes. Are these independent clauses? Yes. Yes. Okay. එතකොට for කියන conjunction එකෙන් දැන් මෙතන එකතු කරලා තියෙනවා වාක්‍ය හතරක්. Examples හතරක්. For examples are here. So we can clearly see that. Right? Can clearly see that there are only independent clauses there. Independent clauses විතරමයි පුතේ තියෙන්නේ. I bump into my friends. It's an independent. වෙනම අරන් වාක්‍ය කෙරේට full stop තියලා ලියන්න පුළුවන්. It makes me happy. වෙනම අරන් කෙටි පිටින් වාක්‍ය කෙරේට ලියන්න පුළුවන්. No problem. මේ ඔක්කොම එහෙමයි. හරි. මෙතන ඉගෙන ගන්න punctuation point එකක්. මේ හත යෙදෙනවා නම් මයි අම්මලා මයි අප්පලා essays ලියන්න ගියාට පස්සේ letters ලියන්න ගියාට පස්සේ factual reports ලියන්න ගියාට පස්සේ කමා එක දාන්නේ නෑ හරියට මම වෙනම ඒ නිසා lesson එකක් කරනවා පැය දෙකක අපේ course එකේ පැය දෙකක lesson එකක් කරනවා
comma එක place කරන්න. Right? ඒ තරමට වැදගත් comma එක පාවිච්චි කරන්න ගොඩක් තියෙනවා. That's a big place. Right? එතකොට මෙතනදි මතක තියාගන්න fan boys ලා දෙනවා නම් වාක්‍යයක් මැද independent clauses දෙකක් එකට එකතු කරන්න definitely conjunction එකට කලින් comma එක දාන්න ඕනි. මේ හැම තැනම බලන්න පුතේ මෙන්න and එකෙන් දෙකක් එකතු කරලා තියෙනවා ඈ. Right, my bosom friend Kamal lives in slave island. What's called slave island, Buddha? Companion Vedi. I always give my hands, generous hand to my companions, honestly. One day, immediate friend of mine met with an accident. එතකොට මෙතන මම දීලා තියෙන සම්පූර්ණ answer එකක් හරියද? Speaking of the departure. දැන් බලන්න. Independent clause මේ. මේකත් පැහැදිලිනේ. එතකොට මේක extra sentence එකක් කරන් තියෙන මේ answer එක සම්පූර්ණ කරන්න. එතන conjunctions නැහැ. මෙතන conjunction එකක් තියෙනවා මේ. මේකත් independent, මේකත් independent. පැහැදිලි නැත්නම් අහන්න දරුවෝ මොකද මේ කියන්නේ කියලා. දැන් බලන්න end එක මේ. දැන් fan boys එකෙන් එක්කෙනෙන්නේ පුතේ end එක බලන්න end එකට කලින් comma එක දාලා තියෙන. නැත්නම් වැරදි. End එන හැම තැනකම නෙමෙයි definitely independent clauses දෙකක් දෙපැත්තෙ තිබ්බොත් විතරයි යන්නේ. සම්පූර්ණ independent clauses දෙකක් තියෙන. නැත්නම් end එකට ඉස්සරහින් comma එන්නේ animal and comma. ඈ discussing in the garden. Garden එක discuss කරමින් හිටියා. તો නිමල් and කමල් එතන කමා දාන්නේ නැහැ. ඇයි? එතන දෙපැත් independent clauses දෙකක් නැහැ. මෙතන තියෙනවා පටල ගන්න එපා. මේකෙත් ඒ වගේ පුතේ බලන්න. මේකෙත් ඒ වගේ. No එක දෙපැත්තේ කමා එකක් තියෙනවා. No no එක දෙපැත්තේ වාක්‍ය දෙකක් තියෙනවා. කමා එකක් යූස් කරලා තියෙන ඊට කලින් බට් එක I really want to go on the trip. මට trip එක යන්න ඇත්තටම අවශ්‍යයි. But I didn't have enough money in my hand. I didn't have. I wanted to go. මට යන්න අවශ්‍ය නැහැ. හැබැයි සල්ලි තිබ්බේ නැහැ මේ බට් එක. වාක්‍ය දෙකක් දෙපැත්තේ පැහැදිලිවම independent clauses දෙකක්. බට් එකෙන් සම්බන්ධ කරලා දැන් definitely fan boys එකේ fan boys ලට කලින් කමා එකක් දාන්න. Okay ඔක්කොම එහෙමයි ළම. ඔක්කොම එහෙමයි. ඔක්කොම. එහෙම එකම මෙහෙම. Okay yet එක ගැන මම කියන්නම්. ළමයි yet එකේ තේරුම but කියන එක. Conjunction එකක් ඇටියෙදි yet එකේ තේරුම but කියන එක. බලන්න කොයිතරම් මේ newspapers වල use වෙලා තියෙනවද book වල use වෙලා තියෙනවද කියලා බලන්න yet කියන්නේ but කියන conjunction එකක් හැටියට මැද යෙදෙද්දි he hasn't come yet එහෙම කියද්දි ඔහු තාම ඇවිල්ලා නැහැ කියන එක තමයි කියවෙන්නේ හැබැයි conjunction එකක් හැටියට මැද යෙදුනොත් but කියන අදහසෙන් I really interested in running in the morning but I hate getting up early yet කියන්නේ but කියන Truly, I am an early bird. මම ඕන දෙයකට කල් ඇතුව ඉදිරිපත් වෙන කෙනෙක්. කල් ඇතුව සම්බන්ධ වෙන කෙනෙක්. කල් ඇතුව යන කෙනෙක්. Yet, I hate waiting for others for hour upon hour. නැත්නම් for hour after hour. يعني පැය ගාණක් තිස්සේ මං අනිත් අය වෙනුවෙන් බලාගෙන ඉන්න එකට hate කරනවා. අකමැති. Right? එතකොට yet එකෙන් පුතා සම්බන්ධ කරලා තියෙන conjunction එකක් තමයි එකක් තියෙන ඉස්සරහා මේක coordinating conjunction එක fan boys අතයි තියෙන්නේ fan boys okay so කියන එක දන්නවා okay එච්චරයි ළමයි I was a dogaholic when I was young dogaholic කියන්නේ මොකද පුතා බල්ලන් ගොඩක් ආසයි bookaholic dogaholic ඈ chocaholic හරි
දැන් ළමයි මේක තේරිච්ච නැති අය මට කියන්න coordinating conjunctions හතක් තියෙනවා. ඔන්න මම summary කරන පුත යහගන්න. Grammar කියන්නේ පොඩක් බරපතල කාරණාවක් නේ. මම try කරනවා. මම ගොඩාක් කතා කරලා ගොඩාක් විස්තර කරලා step by step පැහැදිලි කරලා මේක ඔයාලගේ ඔළුවේ තියන්න. Right? පටලන්න නැතුව. එතකොට දරුවෝ අහගන්නකෝ. Conjunctions වර්ග තුනක් තියෙනවා English වල coordinating conjunctions, subordinating conjunctions, correlative conjunctions කියලා. ඇස් දෙක වහනමයි පුතා අහගන්න උන්ට. Coordinating conjunctions, subordinating conjunctions, correlative conjunctions කියලා conjunctions වර්ග තුනක් තියෙනවා. පළවෙනි එක අපි ගත්තා coordinating conjunctions කියලා. පුතේ coordinating conjunctions හතක් තියෙනවා. අපි ඒක ලේසියෙන් මතක තියාගන්න acronym එකක් පාවිච්චි කරනවා fanboys කියලා. Fanboys. එතකොට fanboys F එකෙන් කියන්නේ පෝ එක, A එකෙන් කියන්නේ and එක, N එකෙන් කියන්නේ no එක, B එකෙන් කියන්නේ but එක, O එකෙන් කියන්නේ ORO එක, Y එකෙන් කියන්නේ yet එක, S එකෙන් කියන්නේ so එක. ඒක තමයි හත. ඔය හත මතක තියාගන්න. And boys. එච්චරයි මතක තියාගන්න අවශ්‍ය. අනිත් ටික නිකන් මම ඔළුවේ තියලා දෙන්නම්. එතකොට පුතේ මේ හත වාක්‍යවල conjunctions හැටියට යෙදෙන්නේ මැද. මැද කියන්නේ දෙපැත්තේ තියෙන ඉන්ඩිපෙන්ඩන්ට් ප්‍රොසෙස් දෙකක් සම්පූර්ණ අදහස ප්‍රකාශ කරන වාක්‍ය දෙකක් දෙපැත්තේ තියෙන මැදින් මේ හත තියන්න මේ හතෙන් එකක් එහෙම කරොත් එහෙම අපි කියනවා coordinating conjunctions වලින් ඔන්න වාක්‍ය සම්බන්ධ වෙලා කියලා පුතේ මේ වගේ වාක්‍යයකට තමයි compound sentence එකක් කියලා කියන්නේ ඉංග්‍රීසි වල compound sentences build කරන්න බෑ මේ හත නැතුව Definitely, you have to use these seven conjunctions in order to build coordinating sentences in English language. Or neka sentence type ekak. Me hata nathuwa puthe apita ba monawada compound sentence kiyana category ekek sentences nirmanaya karanna. Mokadda metena punctuation point ekak puthe අනිවාර්යයෙන් මේ අත වාක්‍යයක් මැද දෙනවා නම් ඊට කලින් definitely comma එක තැබිය යුතුමයි. You must place the comma before the conjunction. Before the conjunction. Fanboys ලට කලින් definitely වාක්‍ය මැද comma එකක් තියෙන්න ඕනේ. That's the summary. Okay. Is that clear, children? මං කියපු එක පැහැදිලිද? හරි පුතේ තව එකක් මම මෙතන කිව්වා for කියන එකෙන් because කියන අදහස එනවා yet කියන එකෙන් but කියන අදහස yet එකෙන් but yet but for because හොඳට දැන් බලන්න මෙතනින් පස්සෙ වල කියවනකොට පාට ඇහෙනවා සමහර විට yet එක but yet එක for එක පාවිච්චි වෙනවා ඔන්න ඔය අදහස right that's all about coordinating conjunctions okay icebreaker yeah. grammar is something boring puti right that's normal mokada rules ne igena ganna thiyenne api yamu podi wenas ekata vocabulary boosting activity hari daruwane can you see a word document? Would the pain or the by golf view lamp start open importance? Yes, we can see how. Okay, a long list of words. Then balan daruvane oy kollor danne thi vachana thi man kile meten. Shanikava kiyawani yanne dan man kiyala denna yanne shanikava aluth vachana set ekak. Oyalage oluwata ekathu karaganna hati. Okay, you can see 57 words here. Mama me danna vachana 57 alut vachana 57ක් ඔයගොල්ලෝ කියලා දෙන්න යන ශනිකව. මොකුත් මතක තියාගන්න ඕනේ. කොහොමද අලුත් වචන 57ක් හදාගන්නේ කියලා. Okay, පුතා බලන්න. Buy, golf, leave, land, start, open, important, swim, race, join, heal, pollute, catch, talk. Inquire, inform, film, promote, come, go, do, say, change. Drum, send, forest, boss, zoo. Search, remove, bike. Hire, settle.
see, bend, beat, fish, interview, undertake, feed, diet, advertise, gun, second, second, sleep, drown, smoke, consume, kill, mark, climb, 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 sweep, adventure, acquire, group, break, divide. තවකමට ෂණිකව මතක් වුණ එකත්තා ලෙක්ෂ මෙ ගොඩා තියන ළමයි මම සිලෙක්ට ටිකක් තිය තින්න මයි පුතා එක්කම එක දෑයි කරන්න තියන්නේ මේ හැම එකක් අකටම ඊ අර්තාගන්න එතෝට ඇතින ලස්සන නවුන් එක මේ දේ කරන පුද්ගලයා බයි කරන කෙනාට කියනව බය කිය එදර පුතා සෙල් කරන කෙනාට කියන්නේ කවුද ගොල්ෆ් ගහන කෙනාට කියන්නේ කවුද? ගොල්ෆර්. ගොල්ෆර්. වීව් කරන කෙනාට කියන්නේ මොකක්ද? වීවර්. වීවර්. ලෙන් කරන කෙනාට කියන්නේ මොකක්ද? ලෙන්ඩර්. ස්ටාර්ට් කරන කෙනාට කියන්නේ කවුද? ස්ටාර්ටර්. ස්ටාර්ටර්. මේ වගේ පුතේ අගට ඊ එකක් තියෙනවා නම් ආර් විතරක් දාන්න. ඊ එකක් නැත්තම් ඊ ආර් දාන්න. ඉම්පෝට්. ඉම්පෝටර්. ඉම්පෝටර් කියන්නේ කාටද? ඉම්පෝට් කරන කෙනාට. Open, opener, open කරන කෙනා. Buyer, golfer, weaver, lender, starter, opener, importer. Swimmer, race එක යන කෙනා කියන්නේ කවුද? Racer. Racer. Join වෙන කෙනාට? Join. Do. Do කරන do කියන්නේ කරනවා කරන කෙනාට? Doer. Doer. See කියන්නේ බලනවා දකිනවා. දකින කෙනා බලන කෙනාට seer. S double E R seer. ඒ විදිහට අපිට heal. Heal කරන කියන්නේ සුවපත් කරනවා. Healer සුවපත් කරන්න. Healer. Pollute polluter. E තියෙනවා නම් R විතරක් දාන්න. හරි පුතේ catch අල්ලනවා. අල්ලන කෙනාට කියන්නේ මොකද්ද? Catcher. Talk කියන්නේ කතා කරනවා. කතා කරන කෙනාට කියන්නේ? Talker. Inquire කියන්නේ විමසනවට විමසන කෙනාට කියනවා inquire. Inform කරනවා කියනවා දැනුම් දෙනවට දැනුම් දෙන කෙනාට කියනවා informer. It's a piece of cake children. පොඩක් හිතුවා දැන් ඔයාලට මේක ඔලුවට තාත්තා මොකද වෙන්නේ? වචන දැක්ක ගමන් හිතෙනවා මේකට මෙහෙම දාලා හදාගන්න පුළුවන් නේද? Cricket දැක්ක ගමන් ඔයාලට මොකද හිතෙන්නේ? Cricketer. Football දැක්ක ගමන් footballer. ඒ විදිහට අපිට හදාගන්න පුළුවන්. Right, I'm not going to add these two all the words here. Puthayala, mamme list ekak walata class ek iwara wela daannam group ekata. Me okkoma agata ER dahala, e thiyena ona aru vitarak dahala oyagolu aluth wacana tika hada ganna. Is that clear, children? Is that clear? Yes, sir. Onne ek kramayak. Danna wacana okata chuttak wenas karala vocabulary ekak tak gala boost karaganna. දාටිය දාගෙන දත කාගෙන මහන්සියට පාඩම් කරන්න ඕනේ. චූටි වෙනසක් කරලා එක්කවර වචන 50ක් 60ක් ඉගෙන ගන්න පුළුවන්. ඔබට හිතන්න තියෙන්නේ. මෙහෙම කරාම ළමයි ඔළුවට පුරුදු වෙනවා මේක. හරිද? දැන් ටීච් කරන කෙනාට කියන මොකද්ද? ටීච්. ටීචර්. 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 එහෙමයි හැදලා තියෙන්නේ. ලර්න්. ලර්නර්. Very easy. Right. ඔක්කොම දාන්න බෑ එහෙම කියලා ඈ. Okay, back to the main lesson, Puta. It's just an icebreaker, right? Ice cutter and adama yeti use kare api. Vocabulary boosting. Hari Pute, aapau enna den conjunction lesson kata. Just let me know whether you can see these children. Yes, sir. Oh, lama. Emi vedeka thareta Melbourne vedeka wagilam. Melbourne mamma sa atrapak kitiya. ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් වල ගොඩක් මම බ්‍රිස්බේන් හිටියේ මෙල්බර්න් වලත් කේක් කාලේට තමයි උදේ තියෙන පැතේක නෙමෙයි දවල් තියෙන්නේ දවල් තියෙන එක නෙමෙයි හවුස් වෙන බලානිති වෙනස් වෙනවා සීසන් හතරම වෙලාවකට එක දවසේ තියෙන දැන් මෙහෙත් ඒ වගේ හරියට ක්ලයිමේටික් චේන්ජ් වෙතේක චේන්ජ් වෙනවා ටට් ටට් අමාරුයි ඒකට හරි පුතේ කෝඩිනේටින් කන්ජන්ක්ෂන්ස්
දෙවැනි එක දැන් subordinating මේ sorry coordinating conjunctions කතා කරලි ඉවරයි දැන් subordinating conjunctions අවසානයේ අපි ආයෙ මතක් කරගමු ඈ දැන් මේක පිළිවෙලට පටලගෙන තු අඩු කරගන්න ඕන පුතාලා හරි බලමු subordinating conjunctions කියන්නේ මොනවද කියලා subordinating conjunctions පොතේ subordinating conjunctions ගොඩාක් තියෙනවා language එකේ subordinating conjunctions ගොඩාක් තියෙනවා language එකේ මේකයි පුතා ලියන්න දඟලන්න එපා මේ ටියුට් එකත් මම ඔයගොල්ලොන්ට දානවා group එකට හරිද සම්පූර්ණ ටියුට් එක දාන්න දැන් හොඳට අහගන්නකෝ ඔයගොල්ලෝ නැත්නම් ඔක්කොම පටලා ගන්න ඈ ගොඩක් තියෙනවා පුතා වැඩිපුරම තියෙන language එකේ subordinating conjunctions right ගොඩාක් තියෙනවා මෙන්න බලන්න මෙතන මම විශාල ප්‍රමාණයක් එකතු කරලා තියෙනවා though although even though whereas එකට ලියන්නේ whereas while ඈ ඊට පස්සේ since because as due to provided that නැත්නම් providing that because of if unless so that right තමයි because of එකයි because එකයි පටල ගන්න ගොඩක් කට්ටිය සරලව මතක තියාගන්න පුතේ because of දැම්මත් ඊට පස්සේ noun එකක් දාන්න because of this කියලා noun එකක් දාන්න because of them හරිද because කියන එක දැම්මත් එහෙම සම්පූර්ණ වාක්‍යයක් යනවා ඊට පස්සේ නැත්නම් meaning එක ගන්න සම්පූර්ණ වාක්‍යයක් යනවා because එක දැම්මත් because of එක දැම්මත් එහෙම ඊට පස්සේ noun එකක් තියන්න ඕන නැත්නම් meaning එක එන්නේ because of එකට පස්සේ noun එකක් යනවා because දැම්මත් වාක්‍යයක් යනවා that meaningless වෙනවා දැන් සමහරව essays දෙනවා because දාන්න ඕන තැනට because of that එහෙම දැම්මත් meaningless right because of දැම්මත් noun එකක් because දැම්මත් full sentence එකක් okay that's another story I just wanted to pay your attention on that here right children if because of if unless so that when after before as soon as until till once whenever where wherever මේ ඔක්කොම පුතේ මොනවද subordinating conjunctions මේවා මතක තියාගන්න ඕන දහම්තුරුවනේ එපා එපා මතක තියාගත්තොත් අයිනවා ටොක්කක් මතක තියාගන්න එපා ඇයි අමාරුයි ඔක්කොම මතක තියාගන්න මොකටද අමාරුයි මතක තියාගන්නේ නේද මම ලේසි ක්‍රමයක් කියනවා මේ ඔක්කොම මතක තියාගන්න ඔක්කොම මතක තියාගන්න ක්‍රමයක් ඔයාලා තියෙන ෆෑන් බොයිස්ලා මතක තියාගෙන විතරයි අනිත් ඔක්කොම නිකම්ම මතක හිටිනව එතකොට රයිට් මම කියන්නම තුනත් අහගන්න අන්තිමේටම ෆෑන් බොයිස් ඒ හත මතක නම් ඇති කන්ජන්සන්ස් වල කෝඩිනේටින් හත මතක නම් ඇති හරි පුතේ දැන් බලමු සබෝඩිනේටින් කන්ජන්සන්ස් වල විශේෂත්ව මොනවද කියලා පුතා දැන් අපි කෝඩිනේටින් කන්ජන්සන්ස් වලදී එකට එකතු කරුවේ මොන ක්ලෝසස් දෙකක්ද Dependent clauses. තනිවම අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන් meaningful sentences දෙකක් තමයි coordinating conjunctions හතෙන් එකතු කෙරුවේ නේද? හරි. ඒක ළමයි වෙන මේ dependent clauses දාලා coordinating conjunctions අත පාවිච්චි කරන්න බෑ තේරුමක් එන්නේ නැහැ අනිවාර්යෙන් independent clauses විතරම පාවිච්චි කරන්න පුළුවන් dependent clause එකක් දාලා බලන්න කිසිම meaning එකක් එන්නේ නැහැ අනිවාර්යෙන් සම්පූර්ණ වාක්‍ය දෙකක් විතරයි fan boys ලගෙන් එකතු කරන්න පුළුවන් දැන් meaning එකක් එන්නේ හරි පුතේ දැන් subordinating conjunctions වලත් මතක තියාගන්න අපි හැම වෙලාවකම එකට එකතු කරන්නේ මොනවද coordinate මේ sorry independent clause එකයි dependent clause එකයි independent clause එකයි dependent clause එකයි දෙකක් අනිවාර්යෙන් තියෙන්නම ඕන let's see he distrusted me he distrusted me ඔහු මාව අවිශ්වාස කළා though I was trying to help him though I was trying to help දැන් හොඳ පුතාලා වගේ හොඳට මේ දිහා බලලා මට කියන්න මේකේ dependent clause එක මොන පාටද independent clause එක මොන පාටද first independent independent කියපු ගමන් මට තියාගන්න ස්වාධීනයි
හරිද ඉන්ඩිපෙන්ඩන්ට් ඩිපෙන්ඩෙනෝ කියන්නේ එයා බේස් වෙනවා එයා ස්වාධීන නැහැ හරි he distrusted me is it an independent clause or a dependent clause independent definitely independent ස්වාධීනව තනියෙන් අදහස ප්‍රකාශ කරනවා නේද he distrusted me ඔහු මාව අවිශ්වාස කළා ගෙඩිය පිටින් අරන් වෙන වාක්‍යයක් හැටියට වෙන තැනක ලියන්න පුළුවන්ද බැයිද කොළවා කිසි ප්‍රශ්නයක් නැහැ දෙවෙනි එක බලන්න පුතේ though I was trying to help him අපිට ඒක වෙනම තැනක අරගෙන සම්පූර්ණ වාක්‍යයක් හැටියට ලියන්න පුළුවන් meaningful sentence එකක් හැටියට ඈ මම ඔහුට උදව් කරන්න උත්සාහ කළත් මම ඔහුට උදව් කරන්න උත්සාහ කළත් සම්පූර්ණ වාක්‍යයක්ද නැහැ නෑ අඩුවක් දැනෙනවනේ හරි එහෙනම් එයාට මේ පළවෙනි කොටසේ සපෝට් එක ඕනද නැද්ද අදහස ප්‍රකාශ කරන්න ඕනේ වෙනවා definitely ඕන වෙනවා අන්න ඒ නිසා මේකට කියනවා මොකද පුතේ ප්‍රතිපාඩ කොටසට කියනවා dependent clause dependent එයා depend වල තියෙන කවුරු මතද මේ independent clause එක මත ඔව් independent clause එකක් නැතුව independent clause එකක් නැතුව dependent clause එකට අදහස ප්‍රකාශ කරන්න බෑ හැම තැනම පුතේ මෙතන දීලා තියෙන sentences වල හැම තැනම තියෙන dependent clause එකක් independent clause එකක් dependent clause එකක් independent clause එකක් දැන් බලමු තැන් තැන් වලින් කීපයක් අරගෙන ඔන්න බලන්න okay what's the independent clause here children මොකද independent clause එක I jog for at least an hour every day. I jog for at least an hour every day. Jog කියන්නේ මොකක්ද? jogging යනවා කියන්නේ. ඈ I jog. යනර එක pace එකකට මෙහෙම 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 නේ. දුවනවත් නෙමෙයි, පණිනවත් නෙමෙයි, ඇවිදිනවත් නෙමෙයි, jog කරන. නේද? jog කරන. එක pace එකකට මෙහෙම හිමි හිමි දුවන එකක් නේද? I jog for at least an hour every day. And තනියෙන් ගෙඩිය පිටින් වෙනම ලියන්න පුළුවන් අරගෙන. Independent. Before I go to work, මම වැඩට යන්න කලින් තනියෙන් අදහස ප්‍රකාශ වෙන්නේ නැහැ. මම වැඩට යන්න කලින් අඩුවක් තියෙනවා. එයා dependent. Right. තව එකක් ගමු පුතේ. Okay, this one. Okay. What's the independent clause? Mukhada Swadhina Vakya Gan Vakya. Purple one is. I was unable to help him. That's an independent clause. Thaniye Madasa Prakash Gatani. Penemaram Vakya Keti Lian Pulwani. Independent. As I was on the go with my duties. As I on the go kyan. Bisiki. On the go. As I was on the go with my duties, මගේ duties එක මම busy වෙලා හිටපු නිසා අඩුවක් තියෙනවා. එයා depend වෙලා තියෙනවා මෙයා මත. එයා ඉඳ dependent clause එක. මේ කෝක ගත්තා පුතේ එහෙම තමයි. මේ examples කෝක ගත්තා එහෙමයි. එහෙනම් මතක තියාගන්න ඕන මූලික කාරණා මොකද්ද? Subordinating conjunctions, swelling, වාක්‍ය දෙකක් එකට එකතු වෙද්දී clauses දෙකක් එකට එකතු වෙද්දී එකක් ඉන්ඩිපෙන්ඩන්ට් වෙන්න ඕනි අනිත් එක ඩිපෙන්ඩන්ට් ඩිපෙන්ඩන්ට් වෙන්න ඕනි. එහෙම නැතුව මේ වාක්‍ය දෙක එකට එකතු කරන්න බෑ. එකක් ඉන්ඩිපෙන්ඩන්ට් අනික ඩිපෙන්ඩන්ට් වුණොත් විතරයි subordinating conjunctions වලින් වාක්‍ය එකට එකතු කරන්න පුළුවන් වෙන්නේ. රයිට්. ඒක අංක එක. අංක දෙක පුතේ මේකෙත් අපි කමා එක දාන්න. කොයි කමා නැණි මේ වගේ. ඔව් කමා නැණි. කමා එක හැමතැනම දාන්නේ නෑ පුතේ. කමා එක දාන්නේ කොයි තැනකදද? කන්ජන්ෂන් එක වාක්‍යයේ මුලට එනවා නම් මැදට කමා එකක් දාන්න. මැදට එනවා නම් කමා දාන්නේ නෑ. බලන්න මේකේ මුලට ඇවිල්ලා කන්ජන්ෂන් එක. එතකොට මැදට කමා එකක් ඇවිල්ලා. මේ කන්ජන්ෂන් එක මුලට ආවොත් මැදට කමා එකක් ඩෙෆිනිට්ලි දාන්න. මුලට කමා ආපු හැම තැනකම subordinating conjunctions වල මැද කමා එකක්. මේ
මැදට ආපු තැන්වල නෑ මේ මුලට ආපු තැන්වල විතරයි because of our noun එකක් තියනවනේ because of full sentence එකක් දැක්කද මුලට ආපු තැන්වල මැදට ගමා එකක් මේ වෙන් එක මුලට ආව මැදට ගමා එකක් ටිල් එක මුලට ආවා මැදට ගමා එකක් ආවා එතකොට මොකද්ද මේකෙන් කියවෙන්නේ subordinating conjunctions මුල යොදන්න පුළුවන් වාක්‍යයක මැද යොදන්න පුළුවන් coordinating conjunctions කොතනද ළමයි අපි යදුවේ පළවෙනි සෙට් එක අගට ඈ fan boys ලා කොතන විතරද අපි දාන්න පුළුවන් කිව්වේ ළමයි මැදට මැදට විතරමයි fan boys ලා දාන්න පුළුවන් හැබැයි මෙව්ව subordinating conjunctions මුලත් පුළුවන් මැදත් පුළුවන් මැදත් කිසිම අදහසේ වෙනසක් වෙන්නේ නැහැ ළමයි. මුල දැම්මත් මැද දැම්මත් අදහසේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. දැන් මේ වාක්‍ය though I was trying to help him he distrusted me කියලා දෙපැත්ත මාරු කරලිවා කියන්නේ. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේ වාක්‍ය ඔක්කොම එහෙම. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. කමා එක ඇඩ් වෙනවා විතරයි. නේ? දෙපැත්ත මාරු කරලා ලියනවා. he distrusted me Though I was trying to help him, he distrusted me. හැම වාක්‍යයක්ම දෙපැත්ත මාරු කරලා ලියන්න පුළුවන්. කිසිම විදියකින් අදාසෙ වෙනසක් වෙන්නේ නැහැ. මුලට આવොත් එහෙම conjunction එක මැදට කමා එකක් දානවා ඉච්චරයි. මේ ඔක්කොම දෙපැත්ත හරව ලියන්න පුළුවන් මේ වාක්‍ය. දෙවිදියටම ලියන්න පුළුවන්. Because එක මැදට දාන්න පුළුවන් මුලට දාන්න. Right children. කමායක දාන හැටි කියලා දුන්නා ඩිපෙන්ඩන්ට් ඉන්ඩිපෙන්ඩන්ට් දෙකක් එකතු වෙනවා කියලා කිව්වා දෙපැත්ත මාරු කරලා ලියන්න පුළුවන් කියලා කිව්වා දැන් පුතේ මම මේ ටිකේ තේරුම් ටික කියන්නේ යනවා මම පුතාලා ටට්ටක් ගාලා ලියා ගන්න කන්ජන්ෂන්ස් වල තේරුම් තමයි ප්‍රශ්න තියෙන්නේ මේකේ තේරුම එන්නේ වාක්‍යයට දැම්මට පස්සේ මම දල වශයෙන් අදහස කියාගෙන යන්න රයිට් ඔන්න පහලට පිළිවෙලට ලියාන යන්න පස්සේ මම ටියුට් එක එව්වට පස්සේ මේ ඕඩර් එකට එන්න තියෙන්නේ ඒ ඕඩේකට ඔයගොල්ලන්ට ඉංග්‍රීසි එකට දාගන්න පුළුවන්. දැන් ඉංග්‍රීසි එක ලියන්න ගියොත් වෙලා යනවා. හරි. එතකොට ෆාස්ට් රයිටර් කෙනෙක් නම් ටග් ගාලා ලියා ගන්න. You can jot it down. Jot it down. Jot something down. ෂණිකව යමක් ලියා ගන්න ඕන jot down කරන්න. Jot something down. Right children. එහෙනම් ටට්ටක් ගාලා ලියා ගන්න දැන් meanings ටික. Though, although, even though. තුනේම තේරුම උවත් කියන එක. Though, although, even though. හරි ග්‍රැමර් බුක් එක තියෙන පුතාලා ඉන්නවනම් ඒකම ලියන්න. ග්‍රැමර් බුක් එක ගත්ත කට්ටිය ඉන්නවනම් ඒකම ලියා ගන්න. Though although even though what කියන එක. Whereas while. Whereas while කියන දෙකේම තේරුම whereas while. දෙකේම තේරුම අතරතුර කියන එක. අතරතුර කියන එක. අතරතුර කියන එක. Right අතරතුර. Since කියන්නේ පුතා. Since කියන්නේ නිසා කියන එක right මං කියන්නේ main idea එකෙන් යෙදෙන තැන් අනුව වෙනස් වෙන අවස්ථා තියෙනවා මේකේ ප්‍රධාන වශයෙන් ගන්න පුළුවන්ක මං කියන්නේ මේ example එකටත් අදාළ because කියන්නේ මොකද කියනවා නම් because මොකද කියනවා නම් as nisa due to කියන එකේ නිසා කියන අදහසක් එනවා හේතුවෙන් කියන අදහසක් එනවා due to නිසා එහෙම නැත්නම් හේතුවෙන් ඊට පස්සේ provided that providing that දෙකම ගන්න පුළුවන් provided that or providing that ඒකේ තේරුම මොකද්ද if කියන එක ළමයි if if කියන එක තමයි provided that providing that කියන එකේ තේරුම නම් එහෙම නැත්නම් නම් පමණක් කියලා ගන්නත් පුළුවන්. ඔබ එනවා නම් පමණක්. ඔබ එනවා නම් නම් ඕ නම් පමණක්. Right? Because of කියන නිසා කියන එක. Because of කියන නිසා කියන එක. ඔයාලට රෙකෝඩින් කහලා තෝ ටික ලියා ගන්න පුළුවන් පස්සේ unless කියන්නේ නැතිනම්. ඒ කියන්නේ if not කියන එක unless කියන්නේ if not කියන එක නැතිනම් කියන එක.
So that can hacky one a paridikianic. So that can hacky one a paridikianic. You can come and knock at the door so that I can open the door for you. But I will throw a gana pula, Matoya video, Dora ring hacky one a paridi. Hacky one a paridi. Okay. You can take some printout of this document so that I can collect them later. What my document ke printout tika ganna puluwam mata passe eka collect karaganna hakiyena paridi so that lassana pawichchi karanna puluwam so that okay when kiyanne putha mokadda vita kiyana eka ulattete hema nemei yana vita ene vita kana vita bonu vita nawani vita igena ganna vita vita after kiyanne pasuwa kiyana eka before kiyanne pera kiyana eka as soon as kiyanne gamanma vigasama kiyana eka as soon as gamanma vigasama putha as soon as ekey once ekey wenasa mokakda as soon as I'll ring you as soon as I get home man getara kiyapu gaman wada katha karanna I'll ring you as soon as I get home e kiyanne gedette giyapu gamanma katha karanna Once I get home, I'll ring you. Nae te eka kem bila. Emeeta nivi hane hile katha karana. Gedara gihilla katha karana kiyanne. E kiyanne echcharama hadisiyak nae. As soon as kiwoth adiye tiyapu gaman gedetta katha karanna. Once I kiyala kiwoth ehema nae. Ehema nae. Emeeta bag ekak patthin thiyala athapai thiyala relax ekak katha karanna puluwan. As soon as kiyana eken ikmana wedi. Right? Right. Eeta passe putha until tekma turuma Until tekma turuma. Until tekma turuma. Till. Tek turu kiyan eka till kiyan. Till. Tek turu. Yan turu, en turu, kan turu, bon turu, naan turu. Tek nettan turu. Eta passe once kiyanne gaman vigasa kiyan eka. Gaman vigasa. As soon as kiyanne gamanma vigasama. Avadharanarthe ma nipate tiyenawa. Gamanma vigasama. හැබැයි මෙතන ගමන් විගස once whenever කිසිම වෙලාවක whenever කිසිම වෙලාවක ඕනෑම වෙලාවක තේරුම් දෙකම තියෙනවා කිසිම වෙලාවක ඕනෑම වෙලාවක whenever where තැනදී අවස්ථාවේදී where තැනදී අවස්ථාවේදී where wherever tanedi wherever oni tanaka wherever wherever oni tanaka wherever oni tanaka pote thawa magic ekak metana thiyena oyagollanta touch unada menna me example set ekama deela thiyenne mama oyata oyage daily routine ekak gana katha karanna puluwan wenna hatiyeda me conjunctions pawichchi karala ළමයි දැන් මම කියනවා මොකක්ද සෙන්ටෙන්ස් ටයිප් එකක් තව ළමයි ෆෑන් බොයිස් ලා එකතු වෙලා වාක්‍ය හැදුනොත් එහෙම කන්ජන්සන්ස් එකතු වෙලා වාක්‍ය හැදුනොත් එහෙම අපි බිල්ඩ් කරන්න පුළුවන් කිය මොන සෙන්ටෙන්සස්ද කම්පවුන්ඩ් සෙන්ටෙන්ස් කම්පවුන්ඩ් සෙන්ටෙන්සස් හදන්න පුළුවන් පොතේ subordinating conjunctions එකතු වෙලා වාක්‍ය හැදෙනවා නම් අන්න ඒව තමයි අර criteria වල ඉල්ලුවේ මොනවද complex sentences මේවා එකතු වෙලා හැදෙනවා නම් වාක්‍ය අපි කියනවට මොනවද මොනවද කියන්නේ පුතේ complex sentences මේ complex sentences හදන එක ක්‍රමයක් තව ක්‍රමයක් තියෙනවා relative pronouns පාවිච්චි කරලා that එක where එක who එක which එක ඒවා අපි වෙනම කියලා දෙනවා relative pronouns ඒව පාවිච්චි කරත් complex sentence හදන්න පුළුවන් ඒව තමයි අර criteria වල ඉල්ලලා තියෙන්නේ දැන් බලන්න පුතේ මේ වාක්‍ය ටික මම දාලා තියෙන ඔයාලා වෙනුවෙන් මයි නිතරම IELTS speaking වලදී තමන් ගැන කතා කරන්න වෙනවා daily routine එක ගැන මේ when I get up in the morning I drink a glass of water with lemon මම උදේම කරන දේ normally I walk around 100 steps after I have each meal. Ankala
පියවර 100ක් විතර ඇදිනවා. Before I go to work, I jog for at least an hour every day. වැඩට යන කලින් මම jog කරනවා. මේ තමන්ගේ ජීවිතය ගැන කියන්න පුළුවන් වාක්‍ය ටිකක් තමයි complex sentences පාවිච්චි කළා මම මෙතන තියලා තියෙන්නේ. පස්සේ බලන්න පුතා ටියුට් එක හම්බුණාට පස්සේ. ඒ කියන්නේ මේකෙන් කියන්නේ ළමයි අපි ඉගෙන ගන්න grammar තමයි. හැබැයි ඒක ඇතුලේ අපි ඒ කියන්නේ මේකයි මම හැම වෙලාවෙම කියන්නේ ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනේ හැමතැනීම ගන්න. තැටිය රත් වෙච්ච අතරේ රොටිය පුච්ච ගන්න කියනෝනේ නේ. තැටිය රත් වෙච්ච අතරේ රොටිය පුච්ච ගන්න. Right. මේක ගැරන්ඩියාවක් ධර්ණ ගහලා තියන්න ඕන වළඳක්. ඒක තමයි දක්ෂකම කියන්නේ. හරිද? ඒ උගෙම දරඬුවා හදලා වළඳ තියෙනවා. ඒ වගේ අපිට ලැබෙන්නේ කොතනද අවස්ථාව? එතනදී අපේ vocabulary එක boost කරගන්න. ඉතින් grammar තමයි ඉගෙන ගන්න. ඒ අතරේ අපි speaking වලට support එකක් ගන්න. එහෙම ළමයි ලේසි ක්‍රම ගොඩාක් අපි පාවිච්චි කරනවා. මම ඔයාලට documents කීපයක් ශනිකව පෙන්නන්න. ඒ කියන්නේ ඒකට කියන්නේ අපි minimum effort maximum result කියලා පුතා. Minimum effort maximum result. කොහොමද අඩු ප්‍රයත්නයකින් උපරිම result එකක් ගන්න කියලා තමයි හැම වෙලාවකම බලන්නේ. ඒ කියන්නේ වෙන්න ඕනේ. තත කාල දඟලලා result එක අඩු නම් වැඩක් නැහැ. Okay puta, can you see a document here named aids for essay writing? Aids for essay writing, can you see this one? We can see that. ඔන්න පුතා writing වලදී අපි පාවිච්චි කරන special essay writing වලදී පාවිච්චි කරන special tute එකක් මම පෙන්නන. දැන් මෙතනදී අපි කරලා තියෙනවා ඔයගොල්ලන්ට ඕන essay එක අපිට general statement එකක් ලියන්න යනවා. ඔන්න මම examples පහක් දීලා තියෙනවා general statement එක. මේ ක්‍රමයට ඔයාට ඕන essay එකකට මේකෙන් එකයි ඔයාට අවශ්‍ය වෙන්නේ. ඕන essay එකකට මේකක් use කරන්න පුළුවන් build කරගන්න පුළුවන්. මේකක් පාවිච්චි කරන්න. හරිද? ඊට පස්සේ opinion line එක ලියන්නේ කොහමද? ඊට පස්සේ body paragraph එක පටන් ගන්න කොහමද? ඊට පස්සේ body paragraph 2 එක පටන් ගන්න කොහමද? Examples දෙනකොට මොන විදිහටද වාක්‍ය පාවිච්චි කරන්න ඕනේ? Conclusion එකකදී වාක්‍ය පාවිච්චි කරන්න කොයි විදිහටද? ඒ ඔක්කොම වෙන් කරලා දීලා තියෙනවා essay type එකෙන් type එකට. ඉතාම ලේසියෙන්, ඉතාම පහසුයි. ඔයගොල්ලන්ට essay එකක් ලියා ගන්න පුළුවන් හැටියට. ඊට පස්සේ ළමයි අපේ format ක්‍රමයක් තියෙනවා. ඒකත් මම පෙන්නන්න. ගොඩාක් රයිටින් වලට බය කට්ටියට ටෙම්ප්ලේට්ස් අපි දෙනවා ෆෝමැට් එක. ඒ ටෙම්ප්ලේට් එකට ඔයාගේ අයිඩියාස් ටික දාලා එසේ කියන්න පුළුවන් හැටියට. දැන් බලන්න ටෙම්ප්ලේට් ෆෝ එසේ රයිටින් මේ තියෙන. ඇඩ්වාන්ටේජස් ඩිස්ඇඩ්වාන්ටේජස් එසේ වලට හදපු ටෙම්ප්ලේට් එකක්. ඔන්න බලන්න පුතේ මේ කියන හැටි ඔන්න එක්සැම්පල් එකක් හැටියට එසේ ටොපික් එකක් තියෙනවා. එසේ ටොපික් එකට ඔන්න අපි කොහොමද මෙන්න ටෙම්ප්ලේට් එක. දැන් මේ කොටස මෙහෙම්මම ඔයාට එක්සෑම් එකේදී ලියන්න පුළුවන්. මොන essay topic එක ආවත් මේ ටික කටපාඩම් කරන්න කියලා ලියන්න පුළුවන්. මං කියන්නේ කටපාඩම් කරන්න යන්න කියලා. හැබැයි ඔයා ගොඩක් දුර්වලයි නම් ඔයාලියට දෙන්න බයයි නම් ඔයාට මෙන්න ඔප්ෂන් එකක් තියෙනවා. හරිද? මොකක්ද ඔප්ෂන් එක? මේ ටික ඔළුවට දාගන්න. මම මේ විදියටම අවශ්‍ය නැහැ. ඔයාට ජෙනරල් අයිඩියා එකක් ගන්න. topic එකට අදාළ කොටස විතරයි මෙතන බස්සන්නේ තියෙන්නේ. ඊටු structure එක ඔක්කොම මේකේ තියෙනවා template එක. මේ ටික මෙහෙම්මම ලියන්න පුළුවන් ඕන advantages disadvantages එකට මේක gediy පිටින් ලියන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න body paragraph එක කොහමද අපි template එක body paragraph 2 එකේ template එක කොහමද conclusion. අදාළ topic එකේ වචන ටික දැම්මම මේකට එහෙම්මම ලියන්න තියෙන්නේ. ඔන්න ඒ template එක use කරලා මේ වරහන් ඇතුළ දාලා තියෙන his දැනට එන කොටස අපි කොහොමද ඒක complete කරගන්න කියලා මේ topic එකට අදාළව ලියලා තියෙනවා. අවසානයේ තියෙන්න කියන්නේ. ආ. That's my bad Buddha. Okay, I'll explain it again after sharing. You right? Okay, can you see it now? Yes. On අපි පාවිච්චි කරන තව ක්‍රමයක් ඔයගොල්ලෝ writing ලේසි කරගන්න ගොඩක් essays ලියන බය ළමයි ටේම අපිට ඕනේ ඔයගොල්ලෝ කොහොම හරි ගොඩ දාන්න. ඔයාට ඉංග්‍රීසි ස්පීකින් කන්ට්‍රි එකට ගියාට පස්සේ ඔයාලගේ ඉංග්‍රීසි නොලෙජ් එක හදා ගන්න පුළුවන්. දැනට ඕනන්නේ අපිට කොහොම හරි මේක ගොඩ දා ගන්නනේ. ඔයාට 5.5ද 6ද 6.5ද අවශ්‍ය ස්කෝර් එක අරන් දෙන්න තමයි අපි try කරන්නේ. එතකොට ටෙම්ප්ලේට්ස් අපි use කරනවා. දැන් අපි essay types පහක් කරනවා. opinion, discussion,
problem solution, double questions, advantages, disadvantages, say types, pahak kiyala. For instance, you can see an advantages and disadvantages essay type. Here, this is a template for that part, right? One of the question ekak tiyena. Make a IELTS actual question ekak. Make it on a template ekak hadala deela tiyena. Godak weak ayata template ekak use karanna puluwan. මෙන්න මේ හිස් තැනට ඔයාට ටොපික් එකට අදාළ වාක්‍ය මේ වචන ටික දාන්න විතරයි තියෙන්නේ. මේක මෙහෙම්මම ලියන්න පුළුවන් මේ ඉන්ට්‍රොඩක්ෂන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕන ඇඩ්වාන්ටේජස් ඩිස්ඇඩ්වාන්ටේජස් essay එක. essay type පහටම අපි මේ විදිහට ටෙම්ප්ලේට්ස් තියෙනවා. දැන් ඔන්න බොඩි පැරග්‍රාෆ් 1 එකක් කොහොමද මෙන්න තියෙනවා. මේ විදිහටයි යන්නේ. ඔයාට තියෙන ටොපික් එකට අදාළ ටික මේකට දාලා කම්ප්ලීට් කරගන්න. එහෙම කම්ප්ලීට් කරගෙන ඔන්න අපි කොහොමද බිල්ඩ් කරන්නේ කියලා දෙවෙනි ස්ටෙප් එකේදී කියලා දෙනවා. තුන්වෙනි ස්ටෙප් එකට යද්දී සම්පූර්ණ ෆයිනල් ආන්සර් එක කම්ප්ලීට් කරපු essay එකක් මෙන්න මේ විදිහට තමයි පේන්නේ. මේ ටෙම්ප්ලේට් එකයි එකයි කම්පයර් කරොත් අපිට ටෙම්ප්ලේට් එක මේක ඇතුළේ එහෙමම තියෙනවා. ෆයිනල් ආන්සර් එක. Right children. ඒ විදිහේ ලේසි ක්‍රමයකයි මම කියන්නේ හැම වෙලාවෙම උත්සාහ කරන්න ඕනේ අඩු ප්‍රයත්නෙ. හරිද? Minimum effort maximum result. Right? Minimum effort එකකින් maximum result එකට යන try කරන්න ඕනේ. Right, okay, that's all about it. Back to the main lesson. Hari putte api den katha kara coordinating conjunctions and subordinating conjunctions. Avasanata man summarize karala den. Api yamu thungeni ekata. Eka hari lesi. Okkoma lesi. Kramayata igana gan. Right. මම ළමයි ලැන්ග්වේජස් පහක් ඉගෙනගෙන තියෙනවා දැන් 6 වෙනි එකත් ඉගෙන ගන්නවා හරි ලේසි ක්‍රමයට ඉගෙන ගන්න correlative conjunctions third one correlative conjunctions correlative conjunctions මේක පුතේ හොඳට මතක තියාගන්න තනියෙන් අදහසක් ගන්න බෑ දැන් අපි when එකෙන් විට කියලා අදහසක් දුන්නානේ හරිද බට් එකෙන් නමුත් කියලා අදහසක් ගත්තානි මේක එහෙම ගන්න බෑ not only but also කියන එකේ වාක්‍යයකට දාලම තමයි අදහස ගන්න තනියෙන් අදහසක් කියන්න බෑ as කියන එකේ තනි අදහසක් කියන්න බෑ බලන්න ඒක තමයි අංක එක මොකක්ද අංක එක මේකට conjunction එකට අදහසක් දෙන්න බෑ වාක්‍යයක යෙදුවොත් තමයි අදහසක් අංක දෙක මේකේ කොටස් දෙකක් තියෙනවා හැම correlative එකයි correlative කියන්නේ ළමයි මේකට relation එකක් තියෙනවා correlation එකක් තියෙනවා හරිද දැන් මේ හැම නමකම තේරුමක් තියෙනවා දැන් මේ subordinating conjunctions කියන්නේ subordinating clause එකක් තියෙන එක subordinating clause එක කියන්නේ මොකද්ද dependent clause එක තමයි subordinating clause එකක් කියන්නේ දැන් මේක subordinating clause එක dependent clause එක කියන්නේ subordinating clause එක depend වෙනවා ඊට පස්සේ මේවට අපි yes coordinating conjunctions කියවා මේ දෙක අතර coordination එකක් තියෙනවා ඒ coordination එක මේකෙන් තමයි build වෙන්නේ right correlative කියන්නේ relation එකක් තියෙනවා මේ conjunctions දෙක අතරේ ඔන්න බලන්න පුතේ conjunction එකේ කොටස් දෙක අතරේ හැම conjunction එකම කොටස් දෙකක් තියෙනවා correlative කියන්නේ not only but also as me both and either or neither nor what does they got here either or neither nor me whether or not but such that what does they got here rather than කොටස් දෙකක් තියෙනවා මේවා conjunctions හැටියට use වෙනකොට වාක්‍යයක ওই කොටස් දෙක එකතැන යොදන්න බෑ පුතා මේ බලන්න not only එකතැනක ඈ not only එකතැන but also තව තැනක කියන්නේ ඒ දෙන්න අතරේ නේද රාමා සීතා කතන්දරේ රාවණ මැදින් සිටී වගේ මෙන්න ඉන්නවා මැදින් එක්ක
මේ හැම තැනම ඒ දෙන්න අතර පුතේ ඉන්නවා වෙන එක. Both and me. දැන් අමුදේ මට highlight කරන්න ඕන නැහැ, italic කරලා තියෙන මේ both and. ඒ අතර ඉන්නවා එක්කෙනෙක් හිටගෙන. ඈ either or මෙන්න මැදින් ඉන්න. ඈ neither no මැදින් ඉන්න. Whether or මැදින් ඉන්න. Not but මෙන්න මැදින්. Such that that such medding it rather rather conjunctions that it use when a got a correlative conjunctions wala putte hama velawakama kotas deka tiyen e deka ekada ne yedenne na de polaka yeden hari දැන් කොහොමද කන්ජන්සස් ටික ඔළුවේ තියාගෙන ෆෑන් වොයිස් ලා අපි දන්නවා හතක් තියෙනවා ඒව කෝඩිනේටින් කන්ජන්සස් අනිත් ඒවා මොනවද තුන්වෙනි කොටසට එන්නේ කෙලින්ම කොරිලේටිව් කන්ජන්සස් දෙකක් එකතු වෙලා හැදෙන්නේ ඒ ටික පැත්තකින් තියෙනවා ෆෑන් වොයිස් ලා පැත්තකින් තියෙනවා අනිත් ටික ඔක්කොම මොනවද පුතා සබෝඩිනේට් අන්න ඔක්කොම ඔළුවේ තියෙනවා ෆෑන් වොයිස් ලා ටික පැත්තකින් තිබ්බා හතයි ඊට පස්සේ කොරිලේටිව් හැම වෙලාවම තනියෙන් හිටින්නේ කෑලි දෙකක් එකතු වෙලා හැදෙන මේ ටික පැත්තකින් තිබ්බා හරිද يعني කෑලි දෙක දෙක එකතු වෙලා හැදෙන ටික පැත්තකින් තියෙනවා ඒ හැර අනිත් ටික ඔක්කොම subordinate subordinate එතකොට පැටලෙන්නේ නැහැ දෙක දෙක යෙදෙනේ මේකත් මතක තියෙන්න ඕනේ යෙදෙනකොට අපි දන්නවා දෙක දෙක යෙදෙන එක කෑලි දෙක දෙක කියලා එතකොට ඔක්කොම මතකයි correlative conjunctions හරි පුතේ let's see these examples මේක කියවන්න දරුවනි unmute and read this please our English teacher also involved hand in the field learn not only speaking but also grammar our English teacher was an old hand in the field අපේ English teacher An old hand කියන මොකද්ද පුතේ? මගේ ළමයි දන්නවා. ප්‍රවීණයෙක්. Yes පුතේ. An old hand ප්‍රවීණයෙක්. හරිද? ඒක idiom එකක්. AI field එකේ දක්ෂයි. හරි. මේක සම්බන්ධ නැහැ conjunction එකට. දැන් මට සම්පූර්ණ answer එකක් පෙන්වන්න ඕනේ ඔයගොල්ලන්ට. ළමයි මේ මේ හැම එකකම මම උත්සාහ කරනවා grammar ඇතුළේ ඔයගොල්ලන්ට speaking answers ටිකක් දෙන්න. Writing වලට ලස්සන sentences ටිකක් දෙන්න. අපි හැමදාම කොහමද ඉගෙන ගන්නේ ග්‍රෑමර් ඉගෙන ගත්ත පැත්තකින් තිබ්බා වොකැබියුලරි ඉගෙන ගත්ත පැත්තකින් තිබ්බා ඉඩියම්ස් ඉගෙන ගත්ත පැත්තකින් තිබ්බා දුන්න දුනු ගමුවේ ඊතල කිතල ගමුවේ රාලමී ගමුවේ මුවෙක් පැන්නයි තබර ගමුවේ අල්ලපංකු මුවා දුන්න දුනු ගමුවේ ලු ඊතල කිතල ගමුවේ ලු රාල කියන්නේ දඩයන් කාර්යය තවතරක ආ දුන්න දුනු ගමුවේ ඊතල කිතල ගමුවේ රාලමී ගමුවේ මිනිහා ඉන්නේ මී ගමුවේ මුවෙක් පැන්නලු සබර ගමුවේ කවදද විදින්නේ බෑනේ විදින්නේ ඒ වගේ අපි ග්‍රැමර් පැත්තක වොකැබියුලරි පැත්තක ඊට පස්සේ මේ මොනවද අපේ මේ ඔව් ඔක්කොම ළමයි කෑලි කෑලි ඉඩියම්ස් ටික පැත්තක අපි ඉගෙන ගන්න අලුත් වචන මේ ඔක්කොම පැත්තක තැන් තැන් වල තියෙන්නේ මේක ඉන්ටර්කනෙක්ෂන් එකක් නේ ඒක හැදෙන්න ඕනේ නැත්නම් ඉගෙන ගන්න බෑ ලෑන්වේජ් දැන් අපි ඉඩියම්ස් උගන්වනවා ස්පීකින් වල මම මේ සෙන්ටෙන්ස් වල දැන් පුතාල ඉඩියම්ස් කීයක් හම්බුණාද අපි idioms මේ ටියුට් එකේම තියෙනවා 15කට වඩා. ඒක ඔක්කොම අපිට නිතර පාවිච්චි කරන්න වෙන idioms. on the go එහෙම මේවට දාලා තියෙනවා. ඈ with flying colors. ඇයි ඒව දාලා තියෙන්නේ? ඉතලම අහුල අහුල හොය හොය දාලා මේ හදලා තියෙන්නේ. ඇයි? ඔයා ඒ ටිකක් මේකේ ඉගෙන ගන්නවා. ඒවත් ආයෙ මතක් කර ගන්නවා. ඒවා ආයෙ හම්බෙනවා. හරිද? එකම දේවල් ආයෙ ආයෙ හම්බෙන. ඒකට මතකෙ හිටිනවා. දැන් මේ sentences ටික දැම්මම ඔයාට ඔයා ගැන කතා කරන්න පුළුවන් speaking වලදී. සෑහෙන එෆර්ට් එකකින් මම මේක බිල්ඩ් කරේ. ඒ ඒ ප්‍රයෝජනේ හැමතැනදීම ගන්න ඕන නිසා. හරිද? ඒක තමයි ඉගෙන ගන්න ක්‍රමයේ දරුවෝ. තැන් තැන් වල කෑලි කෑලි තියාගෙන බෑ. මේ හැමතැනකම කනෙක්ෂන් එක අපි හදා ගන්න ඕනේ. ඒක අපි දක්ෂකම වෙන්නේ. එහෙම නැත්නම් බෑ. idioms ටික පැත්තක තිබ්බට අමතක වෙන යූස් කරන්න. right. our teacher, our english teacher was an old hand in the field. අපේ teacher
English teacher, field ke old hand, Praveen. We learned not only speaking but also grammar in that class. Not only speaking but also grammar. Not only but also use connect. Those two parts should be placed in two places, not together. Okay. Let's see another example. Hari puthe both ekak ganna kiyanna putha meka den. He has both money and time to play cricket. Yes putha, he has both money and time to play cricket. He has both ohota tiyenawa dekama money and time. Dhane saha mudal saha kale to play cricket. Money and time. Money and time කියන දෙක සම්බන්ධ කරා මේ both and කියන දෙක. Right? මට තියෙනවා සල්ලි සහ කාලය to study. කියන පුතා. I have both money and time to study. මට නැහැ දෙකම. Money and Kali, they come and study karan. As have main verb headed to the end on a Natharthi Gani, don't take a dara. I have a car, I don't have a car. I have bought a car, I haven't bought a car. Perfect tense at the end on a not take a Kelimadar, have wicked and Natharthi Ganapula. If a main verb pick a kit in a heavy third in Kelim, doesn't Tarthama has have Natharthi Gan. If a Padrikaran known the theory in the beginning. We want me to explain. Can everyone understand that? Putak will end up with a key and you think then we're going to sentence by one of the sentence types to kill the Natino. Perfect tense again, then one haven't Karan, hasn't Karan. Maybe the Harnigan Koliagan. I have a car, Mataka, Tienawa. And the main verb becomes have Kianitan. Tienawa, I have a car. By have has Kianiwa with a main verbs at yet at the no supportive verbs at yet at the naika you press name. I have a car, but a car I got the no. It's a main verb. Have I have bought a car, bankarika miladi ginati. I have bought a car. Then parivani sentence again the main verb because every sentence again the main verb because it have idilati and have kinik. Palavini main verb because it have kinik idilati. Main verb එකක් තියෙනවා හරියට I go there වගේ ඕක I don't go there කියලා කියන්නේ I not go there කියලා කියනවාද නෑ I have a car කියන එක I don't have a car I don't main verb එක can have කියන්නේ ඊට පස්සේ I have bought a car මං කාර් එකක් මිලදී ගෙන තියෙනවා ඒක present perfect tense එක කොහොමද කියන්නේ I haven't bought a car මම කාර් එකක් මිලදී ගෙන නැහැ අන්නේතරදි තමයි හැවට් කියන්නේ. හොඳ වෙලා හැම වෙලාවෙම බලන්න has have ඉදිරිය තියෙනවා නම් මේක main verb එකද supportive verb එකද කියලා. Supportive verb එක නම් කෙලින්ම has have එකට not දානවා. Main verb එක නම් කෙලින්ම don't have දා. Right. That's the point, right? Okay. එතකොට මෙතන main verb එකක් නේ. He doesn't have. He doesn't have. Doesn't has කියන්නේ නේ. Doesn't have. Doesn't කියන එක ඒකවචනේ පෙන්නනවනේ. එක වචන පෙන්නන ඉඳ have කියන එක දාන්න පුළුවන් doesn't have it doesn't have both money and time to study නැතාර්ථය කියන්න පුළුවන් පුතේ හරි මේ ඔක්කොම මේ විදිහට තමයි කියන්නේ අමුතුවෙන් එක පැහැදිලි කරගන්න දෙයක් නැහැ දැන් ඔයගොල්ලන්ට මේ ටියුට් එක දෙන්න ඉඳා you can go through it leisurely later on right okay ඔන්න පුතේ conjunctions let me summarize the lesson today then තාම ඉවර නැහැ යන්න එපා මට ඔයගොල්ලන්ට කියලා දෙන්න තියෙන මොනවද? Sentence types ටික. හරිද?
ඒක වැදගත්ම පොයින්ට් එක වැදගත්ම කොටස මේකේ හරි පුතේ කන්ජන්ෂන්ස් වර්ග තුනක් තියෙනවා coordinating subordinating correlative කියලා right එතකොට අපි හැම වෙලාවකම independent clause එක සහ dependent clause එක clearly තේරුම් ගන්න ඕන conjunctions පාවිච්චි කරනකොට එතකොට coordinating conjunctions හතක් තියෙනවා fan boys කියලා අපි ඒවට කියනවා මේ හතේදී හැම වෙලාවෙම එකට එකතු වෙන්නේ මොනවද මොන clausesද dependent clauses දෙක ඔන්න පටලෙනවනේ හැම වෙලාවෙම එකට එකතු වෙන්නේ මොනවද sorry independent independent ස්වාධීන තනි වෙන්නේ හරි මං අහන්න උත්තර දෙන්න දරුවනි මේ conjunctions දෙන්නේ කොයි තැන්වලද වාක්‍යයක මේ හත වාක්‍යයක මැද මැද විතරමයි conjunction එකක් හැටියට දෙන්නේ මැද විතරමයි හරිද conjunction එකට කලින් අනිවාර්යයෙන් මොකද දාන්න ඕනෙන්නේ කමා එකක් දාන්න ඕන දෙපැත්තේ full sentences දෙකක් independent clauses දෙකක් තියෙනවා නම් විතරමයි හරිද මෙහෙම කිව්වොත් එහෙම I met Nimal in the morning and talked to him. I met Nimal in the morning and talked to him. Then AK independent clauses they got you know. Yes. Nah. No. Talk to him. Subject again. I met Nimal in the morning and talked to him. M kyan pulwa. Itoda palenivakitina I come at the apply kalagano. I met Nimal and talk to him. Ethana kamai ka danne. Ehi independent clause ekak thiyenoda? Ne, subject ekak nathuwa independent clause ekak denne. Subject verb aniwaryen thiyenna mone. Therunada? I met Nimal and I talked to him. Naththam he talked to me. Ehema thibunoth ehema anna dana puluwa. Subject ekai verb ekai aniwaryen independent clause ekak wenna thiyenoda. Ehema nathuwa and ekak thibba paliyata hadisi wenna pa samadhana. Hari, fan boys la. Four කියන එකෙන් එනවා කිව්ව මොකද්ද? Because කියන අදහස yet කියන එකෙන් but කියන අදහස එනවා කියලා කිව්වා. හරි. හරි. Subordinating conjunctions ගොඩාක් තියෙනවා language එකේ. හරිද? එතකොට මේවා පාවිච්චි වෙනවා නම් වාක්‍යයක මුල subordinating මේ sorry subordinating conjunctions වාක්‍යයක මුල පාවිච්චි වෙනවා නම් මොකද කරන්නේ? මැදට comma එකක් දානවා. මැද පාවිච්චි වෙනවා නම් comma දාන්නේ නැහැ. මැදත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මීනින් එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. මුල පාවිච්චි කරනවා නම් මැදට තමා එකක් තියෙන්න ඕන. නැත්නම් ළමයි මීනින් එක ගන්න අමාරු පැටලෙනවා එකයි කරන්නේ. Right. මේවා ගොඩාක් තියෙනවා ලැන්ග්වේජ් එකේ. අනිවාර්යයෙන්ම subordinating conjunctions වලදී conjunctions වලින් වාක්‍ය එකතු වෙනකොට subordinating clause එකක්. එහෙම නැත්නම් dependent clause එකයි independent clause එකයි එකට එකතු වෙන්නම ඕන. වර්ග දෙකෙන්ම එකට එකතු වෙන. හරි. එතකොට ළමයි fan boys ලා එකතු වෙලා හැදෙනකොට හැදෙන sentence type එකට අපි කියනවා මොකද්ද? Compound sentence type එක කියලා. Coordinating conjunctions හතෙන් හැදෙනවා. Subordinating conjunctions එකතු වෙලා හැදෙන වාක්‍ය වර්ගයට අපි කියන මොන type එක ඒවා කියලාද? Complex. Complex sentence type කියලා කියනවා type එකෙන් කියනවා. correlative වලට එහෙම විශේෂයක් නැහැ මේකට තමයි use වෙන්නේත් නැහැ එහෙම මේ මේකෙන් අහවල් වාක්‍ය විශේෂය හැදෙනවා කියලත් නැහැ කොහොමත් මේවා පාවිච්චි කරන්න advanced sentences හදාගන්න පුළුවන් advanced sentences හදාගන්න පුළුවන් right okay children now sentence types conjunctions ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවා no problem okay right children Then අපි යමු sentence types වලට right? අවුරුණි yes yeah complex sentences හදද්දී I met Nimal and I talked to him කියවට එතකොට එතන comma එක යොදලා ගන්න පුළුවන්ද compound sentence එකක් එන්න තියෙනවා complex I met Nimal and I talked to him ඉතින් ඔව් මොකද්ද ඔය අහන්නේ I කියන subject එක යොදලා ගන්න එතන ඔව් I කියන එක තියෙනවා නම් I කියන එක තියෙනවා නම් එතන independent clauses දෙකක් තියෙනවනේ පැහැදිලිවම එතකොට ඒක compound sentence එකක් වෙනවා I කියන එක නැත්තම් එහෙම කියන්නත් පුළුවන් I නැතුව කියන්නත් පුළුවන්
අයි කියන එක තියෙනවනම් විතරයි කම එකක් දාන්න පුළුවන්. ඇයි? එතකොටනේ ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝසස් දෙක දෙපැත්තට එන්නේ නැත්තම් කම එක දාන්න බෑ. තේරුණාද? එකම සබ්ජෙක්ට් එකකින් නැත්තම් සම්බන්ධ වෙන්නේ පළවෙනියට කියන සබ්ජෙක්ට් එකකින්. තේරුණාද මිහිරි? හරි. එහෙනම් වාක්‍ය සෙස්ලියදී සැලකිලිමත් වෙන්න සබ්ජෙක්ට් එක දෙකටම දාන්න ඕන නැත්තම් කම්පවුන්ඩ් සෙන්ටෙන්ස් එකක් වෙන්නේ කම එක දාන්න බෑ. Right. පොඩි vocabulary boosting එකක් කරගෙන යන්නේ නේද? Ice break එකක් හැටියට. මොකද්ද කරන්නේ? Noun verbs කරමු. Right children. අකුරු කණ්ඩත් ගුරෙක් ඕනේ කියලා කතාවක් තියෙනවා නේද? නේද? මේ මේ ඔළුවට දාන ඉන්නේ මම තොප්පියක් අයිස් කැප් එකක්. හරිද? මේක දාන හැටි මම ළඟ තියගෙන ගත්තා. කොහොමද මේක දාන්නේ? තොප්පිය හරිනම් දාගන්න කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? If the cap fit, wear it. If the cap fits, wear it. If the cap fits, wear it. If the cap fits, wear it. මේක දාන්නේ මෙහෙම නේ තමයි. හරි. මේක මෙහෙම අතට අරගෙන එන්න මෙහෙම කරලා දාගන්න. උඩ ගානට වැටෙන. මේක මෙහෙම දාලා ඕම් ඔහම ඇද්දාම හරිද? බැලන්ස් එකට ලස්සන හිටින්නේ නැහැ. එක කණක් වැහෙනවා අනික කණ වැහෙන්නේ නැහැ. කැතයි විකාර වෙනවා. දැන් මෙහෙම අතට දාලා දාගත්තාම මේක ලස්සනට වැටෙනවා. හරිද? ඊට පස්සේ හදාගන්න පුළුවන්. ඒක තමයි හකුරු කණ්ඩත් ගුරෙක් ඕනේ කියන්නේ. මේක බැලුව බැලමටම තොප්පියක් දාගන්න එක හරි සිම්පල් නේ. හරි සිම්පල්. ඒ වුණාට ඒකටත් ක්‍රමයක් තියෙනවා හරියට කරන්න. ඒ හින්දා කොයි දේත් හරියට කරන්න ක්‍රමයක් තියෙනවා නම ඒක ක්‍රමයට ඉගෙන ගන්න. එතකොට තමයි අපිට උපරිම ප්‍රයෝජනෙ ගන්න පුළුවන්. Can you see this presentation for talk vocabulary boosting? Yes, sir. Right. ඔන්න පුතේ අපි බලමු. මෙතන තියෙනවා මේ verbs list එකක්. Admire, divide, decide, provide, compete. Make a compete, make a complete, make a conclude. Right? අපි බලමු. මෙන්න මේවා verbs නේද? Admire කරනවා, divide කරනවා, decide කරනවා, provide කරනවා. ළමයි සිංහලේ කරනවා කියලා දානවනම් ඒක ඉංග්‍රීසි වල verb එකක් නේද? Catch කරනවා, help කරනවා. ඈ? එහෙමනේ අපි type කරනවා නේද? Cook කරනවා. කරනවා කියලා දාන්න. Admire, divide, decide, provide, compete කරනවා කියන්නේ තරඟ කරනවා, complete කරනවා කියන්නේ සම්පූර්ණ, conclude කරනවා කියන්නේ summarize කරනවා, right? මේවා අගට චූටි කෑල්ලක් දාලා අපි noun එක හදා ගන්නවා. මේ බලන්න. මේම අපිට හදා ගන්න පුළුවන්. Include කියන එකට මොකද අපිට කරන්න පුළුවන්? කියවන්න දරුවෝ. Include inclusion. Inclusion. ඇතුල් කිරීම include යමකට ඇතුල් කරනවා කියලා කියන්නේ يعني අපි essay එකකට idea එකක් include කරනවා. ඒක inclusion එකක්. හරිද? ඊට පස්සේ prescribe කියන එකෙන් හැදෙන මොකද්ද? Prescription. ડોક્ટર කෙනෙක් අපිට prescribe කරනවා. Prescribe කරනවා. මේ බෙහෙත් ගන්න කියලා prescribe කරනවා. ඒ prescribe කරලා දෙන චිට් එකට කියන මොකද්ද? Prescription. Prescription එක කියලා ડોક્ટર prescribe කරන එකට අපි කියනවා ආය prescribe කරලා ලියනවා මේ ටික මෙයාට දෙන්න බෙහෙත් ටික prescription එක කියලා කියනවා. Describe එකෙන් හැදෙන පුතා මොකන්ද? Description. Subscribe එකෙන්? Subscribe. Explain. Subscription. Explain එකෙන්? Explanation. Create එකෙන්? Creation. Narrate එකෙන්? Narration. Admire එකෙන්? Admiration. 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 Admire කරනවා කියන අගය කරනවා. අගය කිරීමට කියන මොකද්ද? I appreciate your admiration. I appreciate your admiration. ඔයා අගය කිරීම මම
appreciate කරන. Right? ඔන්න බලන්න. Add my admiration, divide, division. Divide එකෙන් හැදෙන මොකද්ද? Division. Decide එකෙන් හැදෙන මොකද්ද? Decision. Decision. Provide එකෙන්? Provision. Ah, provide කරනවා කියන මොකද්ද පුතේ? සපේන. සපේීමට කියන මොකද්ද? Provision. Ah, provision of scholarship money. Scholarship money සපේීම. Provision. සපේීම. Provision of dry rations. Dry rations. වියලි ආහාර ද්‍රව්‍ය. සපේීම. Provision. Compete. මොකද හදෙන් පුතා? Competition. Competition කියන මොකේද? තරඟ. Compete කරන කියන මොකද්ද එතකොට? තරඟ කරනවා. Ah, compete. Completion. Compete. Competition. Conclude. Conclusion. Include. Inclusion. Prescribe. Prescription. Describe. Description. Subscribe. Subscription. Explain. Explanation. Create. Creation. Narrate. Narration. Narrate කරනවා කියන්නේ? Admire, admiration. Then narrate. අපි දැන් story එකක් කියමු narrate කරමු. කතන්දරයක් වගේ එකක් කියනකොට කියනවා narrate කරමු. සාරාංශ කරනවා වගේ. මොකක් හරි දෙයක් මේ විචිත්‍ර විදිහට කියනවා නම් narration එකක් කියලා අපි තේරුම් ගොඩක් තියෙනවා. හරිද? දැන් story එකක් narrate කරනවා කියලා කියනවා. novel එකක් කියමු. ආයෙත් ඒකේ තියෙනවා කතන්දරයක් narrate කරලා තියෙනවා. හරි පුතා take a screenshot of this one. දැන් ඔයගොල්ලන්ට මොකද කියන්නේ මම මේක කටපාඩම් කරලා ඔළුවේ තියාගන්න කියලාද නෑ පුතා මං කියන්නේ verb එකක් හම්බුනාම කල්පනා කරන්න කොහොමද ඒකේ noun එකක් හදාගන්නේ කියලා verb එකක් හම්බුනාම කල්පනා කරන්න කොහොමද මම මේකේ noun එකක් හදාගන්නේ vocabulary boost වෙනවා බලාගෙන ඉන්න right okay that's all හරි next one මොනවද පුතා අපි ඉගෙන ගන්න Sentence types. Types and types. Hi, here then and then types. What a lazy then. Walla gan. Panjansa satre divani katandari. Ek at amtara deval tika tiyan. Sentence types. Hi, Admire, admiration. Create, creation. Narrate, narration. Sentence types. Can you see this one? Now we can see how. Okay, thank you for that. Let's see. ඔන්න බලන්න දරුවනි මෙතන තියෙනවා types of english sentences english sentences වර්ග හතරක් තියෙනවා මේ ලෝකේ මොන වාක්‍ය ඉංග්‍රීසියෙන් ලිව්වත් මේ හතරට දාන්න පුළුවන් හරිද මොනවද මේ හතර simple sentences compound sentences complex sentences compound complex sentences හරිද එතකොට එක type එකක් තමයි simple sentence type එක. අනිත් එක තමයි compound sentence type එක. අනිත් එක complex sentence type එක. අනිත් එක compound complex. දෙකම එකට compound complex sentence type එක. Right. Simple compound complex compound complex. ඔන්න ඔය type හතර. දැන් අපෙන් ඉල්ලුවේ අර criteria වලදී මෙන්න මෙවුව තමයි. අපිට එක එක structures illwa complex structures then it was simple complex structures mix කරන්න කියලා කිව්ව නේද මුලදී මං කිව්වේ මේ මේව තමයි ඉල්ලන්නේ දැන් මේ ටික දුන්නේ නැත්නම් ඒ ලකුණු හම්බෙන්නේ can you tell me something about your daily routine ඔන්න ඔයගෙන් examiner අහනවා can you please tell me something about your daily routine ඔන්න examiner අහනවා දැන් පුතේ simple sentences පාවිච්චි කරලා අපි ඒකට උත්තරයක් දෙනවා yes i get up early in the morning i drink a glass of water How many simple sentences are there, children? Two simple sentences are there. Make a cock. Make up, make a yes, can I get a done? Pull up the winner. Are the make a start a cock? Happy patangan answer. Yes, Kira will. Yes, Evagi patangan answer. Then make start a cock. Right. At the cottage, just I get up early in the morning. I drink a glass of water. Right. Two simple sentences are there.
දැන් බලමු මේ උත්තරේම අපි දෙන්නේ කොහොමද කියලා compound sentences sentence එකක් පාවිච්චි කරලා. ඔන්න fan boys use වෙන්නේ compound නේ මතකයි නේද? Fan boys ර use කරොත් compound sentences හැදෙනවා කිව්වා. ඔන්න පුතා answer එකක් දෙනවා මෙහෙම. Yes, I get up early in the morning and I drink a glass of water. දැක්කද simple sentences දෙකක් compound sentence එකක් කරන හැටි. මොකෙන්ද එක එකතු කරේ පුතා? And බොහොම හොඳයි coordinating conjunction එකක් and එකෙන් එකතු කරා. දැන් පුතා මේක මෙහෙම කිව්වොත් එහෙම I get up early in the morning and drink a glass of water. මේක grammatically wrong ද මේ sentence එක? No. Is that wrong grammatically? No. No, it's yes. correct. No. It's correct. No any problem there. There is no any problem there. It's correct. මේක හරියටම හරි පුතා. හැබැයි මෙතන කමා එක දාන්න පුළුවන්ද දැන්? ඇයි ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝසස් දෙකක් දෙපැත්තේ නෑ අනිවාර්යෙන් සබ්ජෙක්ට් වර්බ් තියෙන්න ඕන ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් වෙන්න. දැන් සබ්ජෙක්ට් එක නැතුව දාන්න පුළුවන්ද බෑ. සබ්ජෙක්ට් එකක් ආවා කියන්නේ ඔන්න මෙහිදී ආපු ප්‍රශ්නේ සබ්ජෙක්ට් එකක් ආවා කියන්නේ ඩෙෆිනිට්ලි කමා එකක් දාලා කන්ජන්ෂන් එකක් බව පෙන්නන්න. දැන් ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝසස් දෙකක් තියෙන්නේ. සබ්ජෙක්ට් එකක් නැතුව ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් හැදින්නේ නැති නිසා අයි එක අයින් වුණොත් එහෙම කමා එකට අයින්. තේරෙනවද පුතා? දැක්කද එතකොට එකම වාක්‍ය අපිට කියන්න පුළුවන් කොහොමද සිම්පල් සෙන්ටෙන්ස් එක පද දෙකක් පාවිච්චි කරලා ඔන්න අපි කම්පවුන්ඩ් සෙන්ටෙන්ස් එකක් හැටියට තනි වාක්‍යයකට ඒක ගත්තා. රයිට්. අපි බලමු දැන් කොහොමද කොම්ප්ලෙක්ස් සෙන්ටෙන්ස් එකක් හදාගන්නේ කියලා ඒ අදහසම ප්‍රකාශ කරලා. Yes, as soon as I get up early in the morning, I drink a glass of water. ඒ අදහසමයි කියන්නේ. හරිද? මොකද්ද? මම උදේට වතුර එකක් බොනවා කියන එක. දැන් බලන්න පුතා මේක මොකද්ද? Dependent independent පුතා මේක. Independent. ස්වාධීනයි independent නේද? ස්වාධීනයි. ලංකාවේ නිදහසේ මතක තියාගන්නකෝ. ඈ Independence Day කියලා කියන්නේ. Independent Day කියලා සමරන්නේ. ඒ කියන්නේ ස්වාධීන නිදහස් දවස. ඒ කියන්නේ නිදහස් මේ වාක්‍ය තනියෙන් ඉන්න පුළුවන් යාර නිදහසේ. Right. දැන් බලන්න මේ කොටස කොහොමද කියලා dependent independent. එයාට ඩිපෙන්ඩ් වෙන්න වෙනවනේ. එහෙනම් ඩිපෙන්ඩන්ට් කොටසකෝ ඉන්ඩිපෙන්ඩන්ට් කොටසකෝ එකතු වෙලා හැදෙනවා නම් සම්පූර්ණ වාක්‍යයක් අපි ඒකට මොකද කියන්නේ? මොන කන්ජන්ෂන් එකක්ද යූස් වෙලා තියෙන්නේ? සබෝඩිනේටින් කන්ජන්ෂන් එකක් යූස් වෙලා තියෙන්නේ. එහෙනම් එතනදී හැදෙන පුතා මොන වාක්‍යයක්ද? කම්ප්ලෙක්ස් සෙන්ටෙන්ස් එකක්. රයිට්. එතකොට දැක්කද එකම අදහස සිම්පල් සෙන්ටෙන්සස් වලින් කියන්න පුළුවන්, කම්පවුන්ඩ් සෙන්ටෙන්ස් එකකින් කියන්න පුළුවන්, කම්ප්ලෙක්ස් සෙන්ටෙන්ස් එකකින් කියන්න පුළුවන්. දැන් අපේ මොනවද එක්සැමිනර්ස් ලා බලාපොරොත්තු වෙන්නේ? මේ තුනම යූස් කරන්නේ එකක් නෙමෙයි, තුනම යූස් කරන්නේ පුතා. සිම්පල් සෙන්ටෙන්සස් පාවිච්චි කරන එක අමුතුවෙන් ආයාසෙන් කරන්න ඕනද අපි? නිකම්ම අපිට සිම්පල් සෙන්ටෙන්සස් යූස් වෙන්නේ නැද්ද පුරුද්දට? යූස් වෙනවා. එහෙනම් අපි සැලකිලිමත් වෙන්න ඕනන්නේ මෙන්න මේ දෙක ගැන. ෆෑන් බෝයිස් ලා දාලා මේ වාක්‍ය ටිකක් අනිවාර්යෙන් වාගේ ආන්සර්ස් ඇතුලේ තියෙන්න ඕන. රයිටින් වලදීත් එහෙමයි. දැන් ක්‍රයිටීරියා වලදී ස්පීකින් එක විතරක්ද අපි බැලුවේ නැහැ. රයිටින් ටාස්ක් 1, රයිටින් ටාස්ක් 2, ස්පීකින් තුනේදිම ඉල්ලුව නේද? එහෙනම් තුනේදිම පාවිච්චි කරන්න ඕන ඇන්ඩ් එක, බට් එක, සෝ එක, ෆෝ එක, නෝ එක කම්පවුන්ඩ් සෙන්ටෙන්සස් හදන්න, කම්ප්ලෙක්ස් සෙන්ටෙන්සස් හදන්න, as soon as, unless, if, after, while, whereas, right? මට ඔයාලට paraphrase කරලා පෙන්නන්න පුළුවන් අන්තිමේට මම මේ දාලා තියෙන මේ ටියුට් එකේ. කොහොමද ඒවා කරගන්නේ කියලා. Let's see. Right පුතා. එතකොට compound, complex, simple කියන කතන්දරය දැන් පැහැදිලිද? කිසිම conjunction එකක් නැතුව වාක්‍ය ලියන. දැන් මේ conjunctions නැහැ නේ. කොච්චර දිග වුණත් වාක්‍ය කිසිම conjunction එකකින් ඊට පස්සේ who එක, where එක, which එක, relative pronoun එකකින් සම්බන්ධ වෙලා නැත්නම් ඒක මොකද්ද? simple sentence. කොච්චර දිග වුණත් relative pronouns නැත්නම් conjunctions නැත්නම් මොකද්ද ඒක? simple sentence එක. හරිද? ද relative pronouns මෙතන පටලන්න යන්නේ නෑ මම. relative pronouns දාලා වාක්‍ය හදුවත් ඒවා complex sentences වෙනවා. හරිද? This is the man who stole my purse yesterday. මෙයා තමයි මගේ purse එකේ හොරකම් කරපු මිනිස්සයා. ඒක හූ එක දැම්. ඒක කම්ප්ලෙක්ස්. ඒක අපි වෙනම කතා කරමු. ඒ තැනදී හරි පුතා. අපි දැන් යමු
මේක ඔයගොල්ලෝ ලියා ගන්න ඕන දරුවෝ මේක ඒවන්නේ ඒ තරමට වැදගත් හරිද මොදලම මේ වගේ ස්ක්‍රීන් ෂොට් එකක් ගන්න මේ ස්ක්‍රීන් ෂොට් එකක් අරගෙන ඔයාලා නෝට් එකක් හදා ගන්න හොඳට මතක හිටි සුට්ටයිනේ තියෙන ලියා ගන්න ඕකේ ඉක්මනට ආයෙත් ලන්න එපා ඔන්න අයින් කරනවා හරි පුතා දැන් sentence types හතරක් තියෙනවා කියන තුනක් ඉගෙන ගත්තනේ මේ තුන ඉගෙන ගත්තා මොකද්ද මේ හතරවෙනි එක මේක ළමයි දැන් ඔයගොල්ලෝ මේක සම්පූර්ණ අවුල් කරගන්නවා අපහසුවෙන් තේරුම් ගන්න ගියොත් ඒ නිසා මම top priority එක දෙන්නේ නැහැ ඒකට මේකයි කතන්දර ඔන්න තේරුම් ගන්න පුළුවන් අය තේරුම් ගන්න වාට 7.58 වගේ හොඳ ලොකු ස්කෝර් එකකට යන්න ඕන නම් මේක යූස් කරන්න. එහෙම නැත්නම් මේක අමාරුයි වගේ නම් බොරුවට දඟලන්න එපා, වරද්ද ගන්න එපා. මේකයි පුතා මෙතනදී වෙන්නේ. A compound complex sentence contains compound complex sentence එකක අනිවාර්යෙන් ඇතුළත් වෙන්න ඕන 3 or more clauses. At least there should be 3 clauses. දැන් ඔච්චරලා අපි ඉගෙන ගත්ත clauses කීයේ වද? එකෝ ඩිපෙන්ඩන්ට් ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝසස් දෙකක් නැත්නම් ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් තුනේ මෙතන කියනවා අනිවාර්යයෙන්ම ක්ලෝසස් කීයක් තියෙන ඕනද 3 or more ඒ කියන්නේ at least කීයක්ද 3 at least 3 අනිවාර්යෙන් තුනක් තියෙනවා හරිම ඇඩ්වාන්ස් මේක යූස් කරන්න පුළුවන් නම් හරිම වටිනවා පුතා පටලගෙන අමාරු දා ගන්න එපා ඔක්කොම ලෙසන් එක එපා වෙනවා දැන් හරි එතකොට clauses තුනක් තියෙනවා අනිවාර්යෙන් clauses තුනක් තියෙන්නම ඕන compound complex වෙන්න නම් කියන්නේ compound complex sentence දෙකේම එක mix එකක් මෙතන තියෙනවා ඒකෙදි පුතා independent දෙකක් අනිවාර්යෙන් independent දෙකක් තියෙන්න ඕන අනිවාර්යෙන් right one dependent එකක් තියෙනවා independent clauses දෙකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ තුනේ දැන් තුනක් තියෙනවා කියන්නේ තුනෙන් දෙකක් dependent වෙන්න ඕන එකක් independent වෙන්න ඕන මීට වඩා එකතු වෙනවා නම් ඉන්ඩිපෙන්ඩන්ට් ඩිපෙන්ඩන්ට් කොච්චර එකතු වුණත් කමන්නේ නැහැ. හැබැයි මේක තමයි බේසික් රික්වයර්මන්ට් එක. අනිවාර්යයෙන් ක්ලෝසස් තුනක් තියෙන්න ඕනේ. තුනෙන් දෙකක් මොනවා වෙන්න ඕනද? ඉන්ඩිපෙන්ඩන්ට් වෙන්න ඕන. අනිත් එක ඩිපෙන්ඩන්ට් වෙන්න ඕන. අන්න ඒ විදිහට එකතු වෙලා හැදුණොත් වාක්‍යයක් අපි කියනවා ඒකට කම්පවුන්ඩ් කම්ප්ලෙක්ස් සෙන්ටෙන්ස් එකක් කියලා. Okay, have a look at this example, පුතා. I'm happy even though I don't make much money. But my kids are always complaining as we can't afford to buy the newest toys. බලන්න meaningful sentence එක. මේක භාවිත කරලා තියෙන conjunctions මොනවද පුතා? Even though එකයි but එකයි ඊට පස්සේ as as එකත් conjunction ඒකවිල සබෝඩිනේටි හරි දැන් තුනක් තියෙනවානේ දැන් බලන්න මේකේ I am happy even though I don't make much money I am happy කියන එක මොන ක්ලෝස් එකක්ද මම සතුටින් ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් even though I don't make much money මොකද පුතා මේක අපතේ අතමානතරම් මුදල් නොතිබුණා මොකක්ද ඒක ඩිපෙන්ඩන්ට් ඉන්ඩිපෙන්ඩන්ට් ඩිපෙන්ඩන්ට් ඩිපෙන්ඩන්ට් නේ ඉන්ඩිපෙන්ඩන්ට් තනියෙන් ලියන්න බෑනේ වෙනම අරගෙන හරිද my kids are always complaining මේක මොකක්ද it's also dependent my kids are always complaining ඒක මොකක්ද ඉන්ඩිපෙන්ඩන්ට් නේ my kids are always complaining ඉන්ඩිපෙන්ඩන්ට් ඩිපෙන්ඩන්ට් තනියෙන් අදහස ප්‍රකාශ කරන්න පුළුවන්ද වෙනම පොළුවා as we can't afford to buy the newest toys make dependent the independent dependent එතකොට අනිවාර්යෙන් මොනවද තියෙන්න ඕනේ කිව්වේ two independent and one dependent හරි දැන් එහෙම තියෙනවද බලන්න මේක two independents තියෙනවද
I am happy කියලා තියෙනවා. My kids are always complaining කියලා තියෙනවා. ඒ දෙකම independent නේද? At least අඩුම තියෙන්න ඕනේ එකක් මොනවද? Dependent. ඒතර මේක දෙකක් ඉදිරියට තියෙනවා. ප්‍රශ්නයක්ද නැහැ. අඩුම එකක් කියන්නේ ඊට වඩා ඒ දෙන්න පුළුවන්. පුළුවන්. අඩුම එකක්. අඩුම එකක්. දෙකක් තියෙන තව ඕනනම් මේක තික් කරන්න පුළුවන් මේව දදා. මේ විදිහට ළමයි dependent clauses දෙකකුයි අඩුම independence clause independent clauses එකකුයි එකතු වෙලා වාක්‍යයක් හැදෙනොත් ඒකට කියන මොකක් කියලාද? Compound complex clause. අවමේ තමයි independent දෙකයි dependent එකකයි. ඔක්කොම clauses අඩුම තියෙන ඕන කියාද? තුන. එන subject එක verb එක සහිත clauses අඩුම තුනක් තියෙන්න ඕන. Subject එකයි verb එකයි. නේ I am happy කිව්වහම මේ I'm happy මෙතන verb එකක් තියෙනවා නේද I'm good එක සම්පූර්ණ වාක්‍යයක් නේ subject verb තියෙනවා right මේක screenshot එකක් කරන් අර කරමු එකතු කරගන්න පුතා පටල ගත්තේ නැහැ නේද මේක තේරෙනව නේද තේරෙනවා dependent කතාව දන්නේ නැත්නම් මේක පැටලෙනවා right සැලකිල්ලෙන් බලන්න මම පොඩ්ඩක් කියන්නම් තව චූටි එකක් සේ ක්වෙස්චන් එකකදී ඔන්න පුතා කොහොමද අපි යූස් කරන්නේ කන්ජන්ක්ෂන්ස් ඔන්න පැරාෆ්‍රේසිං වලදී යූස් කරන හැටි මම කියලා දෙන්න ඔන්න හිතන්නකෝ everyone has to write an essay හරිද both academic and general students මොකද both academic and general students have to write an essay මොකද පාවිච්චි කරපු කන්ජන්ක්ෂන් එක? Both and. Both and correlative. Both and correlative. Right. ඔන්න පුතා මෙහෙම essay එකක් දීලා තියෙනවා. Some people suggested that it is better to accept the situation as it is. Others argue that it is better to take actions and try to improve it. Discuss both these views and give your opinion. මෙන්න මේ විදිහට තමයි essay question එකක් කියන්නේ IELTS වලදී. දැන් මේකෙදී පාවිච්චි කරලා තියෙන මොන sentences ද කියලා කියන්න ඕනද මෙතන? Simple ද compound ද complex ද? Compound. දැන් බලමු අපි මේ වාක්‍ය වෙනස් කරලා ලියන්න that එක තියෙනවානේ. Dative clauses පාවිච්චි කරලා තියෙනවා. Dative pronouns පාවිච්චි කරලා. දැන් බලමු අපි මේක අපිට මේක වෙනස් කරලා ලියන්න ඕන. කොහොමද දැන් මේක එක වාක්‍යයකට අරන් තියෙන්නේ කියලා බලන්න. දැන් මෙතන වාක්‍ය දෙකක් නැතිනේ එකකට ගන්නවා. මොකද්ද අපි පාවිච්චි කරන්නේ where as නැත්නම් while. On subordinate conjunctions. Some people believe that it is better to accept a bad situation such as an unsatisfactory job or a shortage of money. Whereas, while others argue that it is better to try and improve such situations. මෙතන වාක්‍ය දෙකකට තිබ්බ කතන්දරේ එක වාක්‍යයක් හැටියට paraphrasing එකේදී අපි කළේ Whereas නැත්නම් while එක use කරලා මට පෙන්වන්න ඕනේ නිතරම ළමයි මෙන්න මේ දෙකෙන් එකක් පාවිච්චි කරලා ලස්සනට ඔයගොල්ලන්ට essay question එකක් එක වාක්‍යයකට අරගෙන paraphrase කරන්න පුළුවන්. Whereas while එකම අදහස් තියෙන අතරතුර කට්ටියක් මෙහෙ මෙතන අතරතුර තව කට්ටියක් මෙහෙ මෙතන. කට්ටියක් මෙහෙම argue කරන අතර තව කට්ටියක් මෙහෙම argue කරන. දෙපැත්ත. පෙන්නන්න පුළුවන් whereas while දෙක පාවිච්චි කරමු. Subordinating conjunction. මට ඉගෙන ගත conjunctions වල usage එකක් පෙන්නන්න ඕනේ. මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. Okay, that's all for today, children. Thanks for being with me. Good night. Any questions? Any questions? To wind up the lesson. Any questions? No questions. Good. Okay. Okay. Good night, children. Good night. Welcome. Thank you. Thank you.